අපි කෙනෙක් පැත්තෙන් බැලුවොත් මේ ප්‍රස්ථාන තුනක් සිද්ධ වෙලා තියෙනවා කියන එක. ආ නම් කරනවා නම් එකක් තමයි සිල් සමාදන් කරවල තියෙන්නේ. දෙක කමඨාන් පිළිබඳව දේශනාවක් තියලා තිනවා වාඩි වෙච්චාම කරන්නේ මේකයි. සක්මන් කරනකොට හිත පාත්තන්නේ මෙහෙමයි. එදින්දා ජීවිතයේ සතිය හිත පාත්තන්නේ මෙහෙමයි කියලා කමඨාන් උපදෙස් දීලා තියෙනවා. තුන මේ ආයතනයේ පිළිබඳව හඳුන්වා දීමක් ෆැමිලියරයිසේෂන් එකක් කරලා තියෙනවා. ඉතින් කවුරු හරි ඒ තුන නැත්තම් අපිට ඉදිරියට යන්න බෑ. ඒක කාට හරි සිල් පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවනම් නැත්තම් දීපු කමඨාන් බණ පිළිබඳව ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවනම් නැත්තම් මේ ස්ථානයේදී ෆැමිලියරයිසේෂන් ගැන කතා කරපු වෙයිදී තියෙන පැවතුම් පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවනම් කරුණා කරලා මේ වෙලාවේදී ඒක ඉදිරිපත් කරන්නයි කියලා මම ඉල්ලා හිටිනවා. එතකොට ඒක සාකච්ඡා ස්වරූපයක් ගන්න. එතකොට කාටද ඒවත් දරාගෙන කාගෙන අමාරුවෙන් භාවනා කරන්න ඕන එකක් නැහැ. ඉදිරිපත් කරන්න පුළුවන්. ඉදිරිපත් කරපුවාම ඒක ඔක්කොටම වගකීම්ත්තන්නේ යනවා ප්‍රශ්නේ. ආයතන විසඳුමක් වෙයි. ඊට අමතරව අපි භාවනාවේ කමඨහන් වඩාගෙන යනකොට ප්‍රශ්න මතුවෙනවානේ. මම මේ යන ගමනේදී හදිසියේ මට වැටහිලා කරගෙන යනවාද කියලා ප්‍රශ්නෙන් තමයි තේරෙන්නේ දීප උපදෙස් රටහිලා තියනවද නැද්ද කියලා. ෆීඩ්බැක් එකක් වගේ තමයි ප්‍රශ්නේ. ඉතින් තාගේ ප්‍රශ්නෙට සීමා කරන්නේ නැහැ අපි. අපි කියනවා භාවනා කරන්නට දැචින තෙරතුරු අපිට දෙන්නේ කියලා. ප්‍රශ්නයක් වශයෙන් හෝ ප්‍රකාශයක් වශයෙන් හෝ මාතෘකාවක් වශයෙන්. ඒක අපේ මේ සාකච්ඡාදී වෙන දෙවෙනි අර පළවෙනි තුන ඇරචාම හම්බෙන දෙවෙනි කාරණාව තමයි කමඨාන සුද්ධ වෙන එක. තව තුන්වෙනි එකක් තියෙනවා. ඒ තමයි අද ඉඳලා අපි ධර්ම දේශනාවක් කරනවා. ඒ ධර්ම දේශනාවේදීත් එක පැත්තට තොරතුරු යන්නේ දේශනාව සම්බන්ධ ප්‍රශ්න තියෙනවනේ. තීරණ නැතිවක් හෝ ගැළපෙන යමක් තියෙනවනම් අපි ඒක මතු කරන්නත් අපි හිත ඉඳලා මේ අවස්ථාව ගන්නවා. අපි ඒකෙදිත් අපි ඒක ගැන විශේෂ කිරණ අපි චුල්ල වේදල සූත්‍රය ඉදිරිපත් කරගන්න යෝජනාවilla තියෙනවා. කාට හරි කියනවා නම් ඒ චුල්ල වේදල සූත්‍රයේ අසවල් කෑල්ලයි අපිට කරන්න ඕනේ කියලා. ගොඩාක් මාතෘකා සම්බන්ධ වෙන සූත්‍රයක් ඒක සාකච්ඡාවක්. ඒක මේ සාකච්ඡාවේදී මතු කළ දෙන්න නම් ඒකට අද විතරයි වෙලා තියෙන්නේ. චුල්ල වේදල සූත්‍රය අපි පටන් ගන්න ඕනේ කොතනින්ද කියන කාට හරි විශේෂ මෙහෙවීමක් කරන්න ඕන නම් කරතයි මොකද අන්තිම දවසේ යනවා අර කාරණාව කියන්නේ සවංශ මේ කාරණාව කියන්නේ එතකොට අපිට වෙලා නැහැ. ඒ නිසා වැඩසටහන මුලදී නම් කරගන්න පුළුවන් නම් මෙන්න මේ මාතෘකාව තමයි අපි සාකච්ඡාවට ධර්ම දේශනාවට ගන්න ඕනේ කියලා ඒකත් මම ආරාධනා කරනවා. ඉතින් මේ විදිහට අදහස් ඉදිරිපත් කරන්නේ මම ඇයි මේ වෙලාවේ පිට කවුරුත් කතා කරනවා දකින්න මම කැමති නැති නිසා. කතා කරනවා මේ වෙලාවේ කතා කරන්නේ කතා කරනවා නම් අදාළ දැන කතා කරන්නේ. පෙනිකිනේට ප්‍රශ්න නගන්න යන්නත් එපා. පෙනිකිනේ නගන ප්‍රශ්නට උත්තර දෙන්න යන්නත් එපා. හදිසි අනතුරකදී ඇර. ඒත් නැත්තම් අපි මේ දැනට නිකන් අර විවිධ ගණ්ඩාව විදිහට බාටපත් වෙනවා. එහෙම නැත්තම් හොලිඩේ රිසෝට් එකක් වෙනවා මේක. එහෙම නැත්තම් මහලු නිවාසයක් වෙනවා. එහෙම වෙන්න දෙන්න බෑ. මොකද හැම දිනාගේම කාලය හරි වැදගත්. හැම දිනාම ඉන්නේ හරියටම යොදාගත්ත කාලවලට අහනකට ඒ නිසා එක්කෙනෙක්ගේ මේ වගේ හැලහැපීමක් වුණොත් අනික අයටත් කල්පයක් ඒ වගේම පරිසරයටත් ඒක වෙනවා යම් යම් හානි නිසා සාකච්ඡාවේ පාවිච්චි කරනවා කාට හරි කතා කරන්න තියෙනවා නම් ක්‍රම දෙකක් පාවිච්චි කරන්න පුළුවන් එකක් ලියලා නම නොලිය දාන්න පුළුවන් පෙට්ටියට එහෙම නැත්නම් මේ සාකච්ඡාවේ යන වාරේ නැත්නම් සාකච්ඡාව සඳහා යොදා ඇති සම්මත කාලය ඇතුළත තුළ අපේෂුව දෙන්න පුළුවන් මයික්‍රොස්කෝප් මයික්‍රොෆෝනේ එතකොට සාකච්ඡාවට මාතෘකාවක් වශයෙන් ප්‍රශ්නයක් වශයෙන් එහෙම නැත්නම් ප්‍රකාශයක් වශයෙන් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා මම විනාඩි 10ක් අතර වගේ කාලය අරගෙන තියෙනවා. ඉතින් අපි යන්න හදනවා දැන් මේක මූලික දේවල් මතක් කරගත්තට පස්සේ සාකච්ඡාව ආරම්භ කරන්න ලිඛිත ප්‍රශ්න තියෙනවද කියලා මම දැනගන්න කැමතියි. කරුණීය ස්වාමීන් වහන්සේ කවදාන් වාර්තා සහ ප්‍රශ්න 14ක් ලැබිලා තියෙනවා. සිංහල 11යි ඉංග්‍රීසියෙන් 3යි සිංහල ඉස්සෙල්ලාලා ප්‍රශ්න පස්සේ ඉංග්‍රීසි ගන්න ඒවා ඉදිරිපත් කිරීමට අවසරයි. සක්මන් භාවනාව
ආරම්භක සක්මන් භාවනාවේ පාදයේ පොළවේ ස්පර්ශ වන තැන් සිතින් සටහන් කර ගනිමින් සක්මන් කළා. සමහර වාරවල පා සටහන් දෙකක් අතර දුර කෙටි බවත් තවත් සමහර වාරවල දිගු බවත් පෙනුණා. තනකොළ පොළව තෙත කාපට් එකක් වගේ පදුලට දැනුණා. පතුල පොළවේ වදින විට දැනීමේ තීව්‍රතාව පතුල වදින මොහොතේ සිට සම්පූර්ණයෙන්ම පතුල තබා පතුල යළි ඔසවන තෙක් වැඩි අඩු වී යන බව දැනුණා. සෙමෙන් අඩි දබන විට සිත පිට යනවා වැඩි වගේත් යමක් අලුතෙන් නිරීක්ෂණය වූ විට මේක කමටහන් වාර්තාවට ලියන්න ඕනේ යැයි සිතීම නිසා ඇවිදීමේ රිද්මය කැඩුණු වෙලාව තිබුණා. පසුව කමටහන් වාර්තාවට දාන දේවල් ගැන එතරම් කරදර නොවී සක්මන දිගටම කෙරුවා. දෙවන සක්මනේ පිටුපස කකුලේ පතුලේ ස්පර්ශය වැඩිපුර ප්‍රකට වන බව පෙනුණා. ඉහළට පහළට වාර කීපයක් පුකුලේ සිට දෙපතුල දක්වා ලීවර මාරු වෙනවා වගේ දැනුණා. නමුත් එය දිගට පැවතුනේ නැහැ. දිගටම පැවතුනේ පතුලේ ස්පර්ශයයි දැනීමයි. තරක් බලනවා. මේක විලක ලැබෙන්නේ එක මේ පැතුණු පටන් ගන්න හොඳ වාතාවක් කියලා කියන්න පුළුවන්. ඒක මොකද? දැනිච්ච දේවල් සක්මණේ ඇතුලේ සක්මණේ පිට සඳහන් කරන්න තැයින් උත්සාහ කරන් තියුණා. මේකදී මම දකින්නේ සක්මණ ඉස්සල්ලාම කරන්න යන කෙනෙක් අලු අවදාම කරන ඇවිදිල්ල තමයි සක්මන් ස්වරූපයෙන් කරන්න ගියාම අලුතෙන් කෝල වීමක් වෙනවා. කුඩු ගැටියක් පෙන්වනවා. ඒ නිසා වේගය අඩු වැඩි කරන්න හදනවා. ඒ වගේම මේ දැන දේවල් ලිවීම සාක් ලොකු බාධාවක් වෙනවා. ඒ ටික ඇත්තටම බලක් ගන්න බැරි දෙයක්. ඒක හරියට නෙල්ලි ගෙඩියක් කනකොට මුලින් මුලින් කොටස හරීම තිත්තයි හරීම පැංගිරි කක කක ඉන්නකොට තමයි නෙල්ලි ගෙඩිය පෙන්දාවෙන්නේ. ඒක අපි හරි කැමති පැණි හට කන්න කන්න බෑ. බුලත් එකක් කනකොට තිස්සලම් පැංගිරි කොටසක් එනවා. කාලා ටිකක් වෙලා හපේ හපාන යනකොට තමයි බුලත් එක රස වෙන්නේ. මේ වගේ භාවනාදී කුල් ටික ඔය වගේ කෝල ගති කෝඩු ගති වගේක් එනවා. ඉතින් අල්ලා ගත්තට පස්සේ ගැම්ම දිගට ගෙනියන් ගන්න බැරිකම තමයි ගී ජීවිතය කියන්නේ. ආයෙත් කාලයක් අමතක කරලා ආයෙ පටන් ගන්නකොට ආයෙත් ඕක එනවා. ආයෙත් කාලයක් ඉඳලා ආයෙ පටන් ගන්නකොට ආයෙත් ඕක එනවා. ඒ නිසා හැමදාම අපි ඒ හොදෝ තමයි දානවා වගේ වැඩක් වෙනවා. ඉතාලා නිවාසික වැඩමුළුවක් කරන්න පුළුවන් වෙලා තියෙන මේ ගත්තට පස්සේ අපිට අඩු ගානේ ඇති කරගත්ත ගැම්ම දවස් එක තුනක් පාවිච්චි කරන්න පුළුවන් එක. ඉතින් එතකොට මුල්ම වාක්‍ය කීපෙම සඳහන් වෙනවා හැවිදිනකොටේ පතුලේ පොළවේ පතුල වැටෙනකොට දැනෙන සංනිවේදන වලට හිත යොදකන් දන් උත්සාහ කරපු හැටි. එතකොට ඒක ගමන් වේගයකට බලපාන. සාමාන්‍ය වේගයට අනායාසයෙන් මේක වෙන තැනට යනකම් අපි වේග වෙනස් කරන්න හදනවාට කෝල ගති නිසා. ඉතින් ඔක්කොටම අනුකම්ප කරන්න ඕන. කරලා තමයි අපි දැනගන්නේ කොයි වේගෙන් ඇවිද්දොත්ද හිතට සක්මන් කරනවා කියන වෙනසක් ඇතිින් නැතුව නිකන් ඇවිදිනවා කියන හැඟීම අනායාසයෙන් වෙන හැඟීම නිකන් හදිහට අපි ගෙදර ගියාම පිරිමි කෙනෙක් කියන සරමෙන්ද ගත්තට පස්සේ තමයි ගෙදර ආවයි කියලා තේරෙන්නේ. Taman gini di adara giyaata passe තමයි නිින්ද යන්නේ වෙන නිදි පොලකට ගියත් නිින්ද යන්නේ නැහැ. අන්න ඒ වගේ කෝල කෝඩු ගති වගේ තියෙනවා. කොයි තාසාවෙත් කොයි ව්‍යාපාරෙත් කොයි මේ ශිල්පෙත් එක තියෙන සක්මන් තියෙනවා. ඉතින් ඒ නිසා කරමින් කරමින් මේ විදිහට වාර්තා කරනකොට සම්පුලුවන් තරම් බලනවා සාමාන්‍ය විදිහට ඇවිදින ගමන් අවධානය පතුලට යොදා. ඒ ලකුණක් තමයි සාර්ථකත්වයේ සහ ස්වභාවිකකරණයේ ලකුණක් තමයි පතුල විතරක් නෙමෙයි සමහරට දණියත් වැටෙයි උකුලත් වැටෙයි වටේ උලන් හමනවත් වැටෙයි සබ්බත් වැටෙයි. මේ වැටෙන ගමන් නිතරම නොති වුණත් ඕන වෙලාවක තමයි පතුලට ගන්න පුළුවන්කම. නැවත කකුලට ගන්න පුළුවන්කම තමයි අපි දිගට වශී කරගන්න හදන්නේ. ප්‍රතිසද්ද නතර කරනවා හෝ උලංග
අනිත්‍යංග වල උලන් වදිනවා දැනෙන එක වළක්වන්න හෝ දනිච්ච උකුල දැනෙන දේවල් වළක්වන්න යන්න එපා. වළක්වන්න බෑ. ඒක විනිවිදලා කැමැති කැමැති වෙලාවට පොළවේ පයවදිනක දැක් ගන්න පුළුවන්කම ඒක යෝගාවචරයට දී ඇති සාධකයක්. එහෙම නැත්නම් මූලික தත්ත්වයක්. අන්න ඒක සාති කරගත්තට පස්සේ ආට කොඩි ගහ යට වුණත් ගෙන්ද කම්පලේ වුණත් සක්මන් කරන්න පුළුවන්. ආරම්භයේදී අපි කරන්නේ පුළුවන් තරම් කවුරුත් නැත්තනක ඉඳලා අර්ථ ප්‍රධාන අරමුණට හිත දැමීල පුරුදු කරගෙන ඒ ආලුකම ඇති වුණාට පස්සේ සාමාන්‍ය පුංචි පුංචි කරදර තිබුණත් සක්මන් කරන්න පුළුවන් ගතියක් ඉස්සරහට එනවා. ඒකට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් දවස් ටිකේ 3 වෙනි 4 වෙනි දවස් යනකොට ඒ වගේ වාර්තා එන්න පටන් ගන්නවා. ඒ අනුව බලනකොට මේ වාර්තා හොඳයි. ඒ අපි උන්වර ගිහිලා ඒ මුස්ලිම් ස්කෝලේ කරා. ඒ ස්කෝලේ කරනකොට ඒක විනාඩි 15යි. සක්මන් භාවනා කියලා දෙන්නේ උගන්වන්නේ. ඉතින් කරනකොට ඒ අවුරුදු 11 පන්ති ගෑනළමයි කතා කරලා කියලා තියෙනවා. අපිත් ඉතින් සක්මන් කරනකොට මම ඉස්සරහට කකුල දික් කරනකොට පිටිපැතුලට අවු වැටල රත් වෙන හැටි යටිපැතුලේ හෙවණැල්ලේ තියෙන සිසිලස දෙකේ වෙනස බව මට තේරුණා. මට ඒ විදිහට සාපීවර කීපයක් යනකොට පුදුම මේ රිලැක්සේෂන් එකක් එන්න ගත්තා. අපරාදිත් උකොට බෙල්ලේ ගැව නතර කරා. මම කවදාකවත් හිතුවේ නැහැ විනාඩි 15ක් ඒ විදිහට තමන්ගේ කයට තමන්ගේ පයට හිත දාගෙන ඇවිදිනකොට මෙහෙම විවේකයක් ලැබෙයි කියලා. පළවෙනි වතාවට කර දෙක නාට පිටිපතුලයි යටිපතුලේ වෙනස පව තේරුම් ගන්න පුළුවන්. ඒක ඇත්තටම එක්ස්පීරියන්ස් එකේ එකක් තියෙනවා. ඒක අපි බර්ත් රයිට් එකක් කාටත් පුළුවන්. නමුත් ඒක දකින්න එකත් ඒක වාර්තා කරන එකත් ඒකයි කලියුත්තේ දන්නවයි කියන එක කාරණා තුනක්. මේ කාරණා තුනේ එකක් අල්ලගත්තට අනිත් එක මිස් වුණොත් ලකුණු ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒකට අහිත දාන්න ඕනේ. ඒ කියන්නේ මේ වගේ කපයිට දැන දේවට ඒක මෙතන කද්දී කියලා තේරුම් ගන්න ඕනේ. ඒක වාර්තාවට අඳු කරන්න ඕනේ. එතකොට නඩු දිනු. එහෙම නැත්නම් අවශ්‍ය සාක්ෂි අහු නැත්නම් නඩුවේදී අවශ්‍ය කාරණා වුණේ නැත්නම් සාධාරණ පැතුම් නඩු කරදින්න පුළුවන්. ඒ වගේ දෙයක් ඉස්සලා දවස් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. බලාපොරොත්තු වෙන්නෙත් නෑ. නමුත් මම මේ කියන්නේ මේ මුස්ලිම්ල කෙනෙක් උනත් විනාඩි 15ක් කෙරුවත් ඒ වගේ හරියට සංවේදනය හරියට දන්න කොමියුනිකේෂන් හොඳටම දන්නගෙන ඒක ලියනවා. ලිව්වම අර උගන්වපු අය බව ඉන්ස්පයර් වෙනවා. මේ කට්ටිය කොච්චර දක්ෂද කොච්චර ශාප්ත කොච්චර සංදිදෙනේ කරන දන්නවද කියලා. එයාටින් බලන්න මේ ලිපිය ආරම්භයේ වශයෙන් හොඳයි කියලා කියත හැකි. අපි යනවා පරියන්ක බාහනා ගැන විස්තර ගන්න. පරියන්ක භාවනාව. ස්වාමීන් වහන්සේ කී පරිදි ප්‍රකට වන අරමුණ පරියන්කේ වඩන්න තීරණය කළා. සක්මණෙන් පසු නිසා මනස බොහොම පැහැදිලි ගතියක් තිබුණා. දැස් වැසූ විට කිසිම කලබලයක් නැති කහ පැමිලි තිරයක් වාගේ දිස්ුණා. ටිකෙන් ටික ප්‍රකට වන හුස්මට හිත යොමු කළා. ටික වේලාවකින් හරියටම නිින්ද යනවා වාගේ තිගැස්සීම් ඇති වුණා. නැවතත් හුස්ම බලනවා. නැවත තිගැස්සিলা එය කැඩෙනවා. මේක හරියට වාහනයක යනකොට නිදි කිරා වැටෙනවා වගේ හැඟීමකට යම් තරමකට සමානයි. එනි මයිල්ඩ් වර්ෂන් එකක් වගේ. හැබැයි නිින්ද යන්නේත් නැහැ. සීනුව ගසන විට අහසින් බිමට වැටුණා වගේ දැනුණා. දෙවෙනි පරයන්කය සහ තෙවන පරයන්කයේ මේ ගතිය ආවේ නැහැ. ඒ වෙනුවට උරහිසේ වේදනාවක් තීව්‍රව දැනෙන්නට වුණා. එවිට කල යුත්තේ ගැන හරි හැටි වැටහීමක් නැහැ. හුස්ම බලන්න උත්සාහ කළත් වේදනාව එය පරයාගෙන නැගී එනවා. සමහර වෙලාවට හරිම අපහසුතාවයක් දැනුණා. ස්වාමින් වහන්සේ අනුකම්පාවෙන් උපදෙසක් ලබා දෙන සේක්වා. තෙරුවන් සරණයි. අපි මේකෙනයි එකින උසාවියට ගත්තොත් හොඳ නඩුවක් අහන්න පුළුවන් අත උසන්න කැමතිනම්. මේකෙන් අත උසන්න කැමති. අරස් ප්‍රශ්න දෙක තුනක් තියෙනවා ප්‍රසිද්ධ උසාවිය අහන්න. කමන්නේ අරස් ප්‍රශ්න වගේ. මේකේ පැත්තක් කියනවා උදේම කරන පරියන්කේ මොනවාක්වත්ම නොදැනී තිගැසි ඇවිදීම විතරට එනවා කියලා. බෙල්ලේ ගහන අතෙන් කඩා ගන්නවා වගේ දැනෙනවා. ඊගා පරියන්කොල පය වේදනාව දැනෙනවා.
උරහිසි වේදනාව. ඒතර මේ දෙකේදී අර මොනවාක්වත්ම නොදෙන්න වෙලාව තහ උරහිසි වේදනාව දැනෙන්නේ කියන්නේ අරමුණේ ඉන්න වෙලාවක් නෙවෙයිනේ. මේ දෙකේදී වඩා හොඳ සතියක් තියෙන්නේ හිතනේදීද කරදර තියෙන තැනද කියලා හෙවත් මොකද්ද දෙන උත්තරය. සතිය ගැන මම මේ කතා කරන්නේ. වේදනාව තමයි ගොඩක් දැනෙන්නේ. මං අහන්නේ වැඩි සතිය ක්‍රියාත්මක වෙන්නේ මොනවා කර නොදැන්න වෙලාවෙදද වේදනාව දැනෙන වෙලාවෙදද? වේදනාව දැනෙන වෙලාව. අපහ බිලි ගන්නවද? කරදර නැති වෙලාවට වැඩි කරදර තියෙන වෙලාව හුදුවට සතිය තියෙනවා. ඒ කියන්නේ ඉත කවු ගානේ ළඟ තියන්න ඕන හොඳට වේදනාවක් දෙන්න. ඒක වෙලාව දිගටම සතිය තියෙනවා. එකෙන තමයි දෙදැ ජීවිතය අපි ගැන සතිය වඩන්න බෑ වේදනා තියෙන නිසා. ඒක සතියට හරිය ආධුවක් නිසා වේදනා නැත්නම් එනකන් සතිය වඩන්න. මම මොනවාක්වත්ම නැත්නම් දුන්නොත් මේක සම්පූර්ණයෙන්ම අන්තබදයක්. අරමුණේ ඉන්නකොට වෙන සත්‍යයක්. වේදනාව ඉන්නකොට වෙන සත්‍යයක්. මොකද මේ தත්ත තුනේදී සමාධිය පැත්තෙන් අහන්න එපා. භවනා පැත්තෙන් අහන්න එපා. සතිය පැත්තෙන් ඇහුවොත් අදවල සතිය ක්‍රියාත්මක වෙන්නේ අන්න අර වගේ අපිට මොකද්ද කද්දෝ කරදරයක් තියෙන වෙලාවට නමුත් ඒක අපි මොකද්ද ඒක අපි වර්තා කරන්න දන්නේ නැති කමනේ ඕෆ් කරලා තියන වර්තා කරන්න දන්නේ නැති කමනේ ચાහෝ ඒකට තියෙන හිතේ බීතිකාවක් නිසා හෝ අපි වේදනා ඉවරනකන් ඉන්නවා භාවනා පටන් අරගන්න කියන කාදාකත් පටන් ගන්න වේදනාව කියන්නේ භාවනාට සුභාසින්තනයක් වේදනාව කියලා කියන්නේ භාවනාට වේසාගෙන වේසලාගෙන ආපු සුභාසින්තනයක් ඉතින් ඒ වේදනාව වේලාවේදී මට අසවල් තන වේදනාවක් තියෙන මේ වේදනාව හිතින් හිතාගත්තයක් නේ ඇත්තටම ආපු වේදනාව දැම්මට සතිය තියෙනවා කියලා ඒක පිළිබඳව උජාරුව නැත්නම් උද්‍යෝගේ වාර්තා කරන්න පුරුදු වෙන එකන කාර්යපසන බොහොමිකම ඉවර කළ වේදනාවට පසනාවට යනවා අයියෝ මේ වේදනාව තියෙන නිසා මට හරි හිතයයි මට හරි කරදරයි මට හරි ආදුයි මට භාවනා කරන්න බෑ කියන එකට තාම කායනපසනාවත් අල්ලලා නැහැ ඒක නිසා වේදනාව තියෙනවා කියන එක සතිය තියෙන බවට සතිය වඩන්න ගාක් ආධාරකාරක විශ්වලාගත් වේ සුභාසින්තනය කෙට ආපු සිරි දෙව්දුව කියලා බලන් ගන්න කියනවා භාවනා කරන වෙලාව අප වේදනාව වෙනනවා මං ඉගා ප්‍රශ්නේ කොයි වෙලාවකරි අපිට පුළුවන් වුණොත් හැකියාවක් තියෙනවා නම් නිින්ද ගිය වෙලාවේදී නිින්ද ඉන්නවා කියලා දැනගන්න එහෙම හැකියාවක් මේ කම්බිනේෂන් එකේ තියෙනවා කියලා හිතනවා අපිට දැනගන්න පුළුවන් නිින්ද නැගිටුණාට පස්සේ ගැසිලා මම මෙදෙක් වෙලා හිටපු ආතල් එක ගියයි කියන එක විතරයි ඒ අර බාධාවත් එක්ක තමයි අපි දැනගන්නේ කවදා හරි පුළුවන් වුණොත් නිින්දේ ඉඳි මම දැන් ඉන්නේ නිින්ද කියලා දැනගන්න මේ ලෝකෙ තියෙන සංඥාවල් තීරම මගහැරෙනවා හරි ඒක වහලා ගහලා තියෙනවා අපි හිතට මොනම කරදරයක් කර නැති වෙලාවේ ඒ බව අපිට දැනගන්න ක්‍රමයක් නැහැ අපි ඇහැට ගුණක් වැඩිච්චම කැවෙනවා අනිත් වෙලාවට ඇහැ තියෙන බව දන්නේ නැහැ අපි අපිට වැදගෙනවා ගුණක් වැඩිච්චම අයින් කරන්න හදනවා ඒකෙන් ගන්න කියන පොඩි පාඩමක් කුණ වැටිච්ච නැති වෙලාවේ හොඳයි අඩු ගානේ ඇහැට ස්තුති කරපන් කුණක් වැටිලා නැති වෙලාවේ ඒකවත් නෑ අපි ගන්න අපිට ඇහක් තියෙනව මතක් වෙන්නේ ඇහැට රොඩක් ගිය වෙලාව විතරයි ඒකල අපි රොඩකටත් බයින්නවා ඇහැටත් බයි නමුත් කොයි වෙලාවෙද අපි කරදරයක් නැති වෙලාවේ ඇහක් මට තියෙනවා කරදරයක් නැතුව තියෙනවා කියලා කියන්නේ ඒ වගේ අපේ හිතට ගොඩාක් වෙලාවල් තියෙනවා කිසිම කරදරයක් නැති වෙලාවල් ඒක අපිට වෙන්නේ මහා කම්මැලි මහා නීරස තනි වෙච්ච හූත දෝෂයක් වගේ ඒක කතා කරන්න දන්නවනම් කරදර බාධාවල් නැති වෙලාවක් ගැන අපිට භාවනා නොකරන කෙනෙකුට ජීවිතේ ගොඩාක් වෙලාවට ඒක තියෙනවා නමුත් ඒක පාළුවකට කම්මැලිකමකට නීරසකම කර දාගෙන අපි මොනවදෝ ඉල්ලනවා කරදර පිටපස්සේ කරදර ගන්නව කතාලිය කරදර ගන්න චිත්තපටි ආද කරදර බැලන ටෙලිග්‍රාම හදලා වෙන කෙනෙක්ගේ කරදර බල බල කරදරයක් නැති වෙලාවේ ටෙලිවිෂන් එක ඉස්සරහයි හොඳටදී මරි අම්මන තකතිරුකමක් තියෙනවද කියලා බලන්න ඉන්දියා ටෙලිවිෂන් එකක් නැත්තම් දුප්පත් කියලා කියනවා කිසි දෙයක් කරගන්න බැරි වෙන වෙලාවක මුකුත් නැති වෙලාවක මම ටෙලිවිෂන් එකක්වත් නැහැ නවකතාවක්වත් නැහැ රේඩියෝවක්වත් නැහැ කියලා අපිට තේරෙන්නේ නැහැ මේ වෙලාව මුකු කරදර නැති වෙලාවක් කියලා. ඒ නිසා මේකෙන් අර කරදර තියෙන වෙලාවේ මේක අල්ලගන්න අරමුණේ තියෙන වෙලාව බල ඊට වැඩි ගැඹුරු අවස්ථාවක් තමයි කරදරත් අරමුණක් නැතුව හිත පවතිනවා අරමුණක්ම කියලා.
ඒක තමයි අපි ඔයතන නින්දක්ද අඩ නින්දක්ද හීනයක්ද මොකක්ද කියලා කියන්නේ. ඉතින් මේ දෙකේ ලැස්ති වෙලා දැන් දැකලා තියෙන එක ඉවර වෙන තැනනේ ගැස්සීලා. පුළුවන්ද නින්ද පටන් ගන්න තැන අල්ලන්න? ඒක තමයි යෝගාවචරය චිත්‍රපටි කෙලවරින් අල්ලලා මුලට මුලට යනවා. නින්ද යන්නේ හැමදාම පැටර්න් එකක් ඇතුළු. අන්නේ පැටර්න් එකේ ඒර්ලි සයින්ස් අල්ලන්න ඕනේ. ඒක හට ගන්න වෙනකොට පරිසරයක් හැදෙනවා. හරීම කෙලමිද්ද කියන වචන දෙක පාවිච්චි කරන්නේ. ඒක බොහොම ස්ලයිමි. බොහොම කංජීලි. මැකිලීගෙන යනවා තේරෙනවා. එන්නේ ස්ටේජස් ටික ඒර්ලි ස්ටේජස් ටික දාන්නවනම් ඒකෙන් තමයි ඔය නිින්දට යන පාර නිින්දට යන හැටි අවබෝධ කරගන්න පුළුවන්. ඒකට අපිට දෙන්නේ දැන් අවදි වෙන වෙලාව. අවදි වෙන වෙලාව කියන්නේ මට මේක දැන් ඊට පස්සේ නිතර නිතර වෙන්න පටන් ගන්නවා. අන්න වෙනකොට පටන් ගන්න දෙන පොඩ්ඩක් අල්ලන තරමට එතන සතියට වැඩි අප්‍රමාද ගැන කතා කරනවා. කරදරේ එන්නේ ඉස්සරලා කරදරේ එන හැටි. එතකොට ඉන හැටි දන්න මැද දන්නේ අන්තිම දන්නවා නම් අපි මේ කරදරේ කොටු කරා වෙනවා. මේ පැත්තෙන් කොටු කරා වෙනවා. එතකොට ඔය කියන්නේ අපේ යටි හිතට බහින හැටි. උඩු විචේ ක්‍රියාකාරකම් ඉඳලා ඒකේ යටි හිතට ටනල් එකක් කපන හැටි අපි ඉගෙන ගන්නවා. දැන් මේක අකරතැබ්බයක් විදිහට පේන්නේ. නමුත් මේක අපි කරතැබ්බයක් විදිහට කරගන්නේ. ඒක හට ගන්නා දන බැලුවොත් ඒ හිතක්ේ විදිහට ඇකිලෙන කංචීල් වෙන ස්ලයිමි තත්ත්වයට යන්නේක තීන මිද්දට යන්නේක ඔක්කොගෙම සමානයි. ඒක කෙනාට ඕන කෙනෙකුගේ මනසක් අල්ලගයි. ඒකේ tempat වෙගෙන ඉන්න තැනට අපි බොහොම කම්මැලි නීරසයි ඒකාකාරී කියලා කියනවා. ඉතින් ඒකට ලෑස්තිලා ගියොත් ඕක ඉච්චරම කම්මැලි නෑ. ඒකලු ඇඩ්වෙන්චර් එකක් වෙනවා. ඒක ලොකු භාවනාවේ ලොකු against the grain කාගෙන යෑමක් වෙනවා. ඒක නිසා මේ අසස් සතුන අරගෙන කරදර තියෙන බිලා හොඳට මතක තියාගන්න සතිය හොඳට මෙලිලා තියෙන්නේ. ඊට වැඩි මධ්‍යස්ථවත්තාවක් තියෙනවා සාමාන්‍ය අරමුණේ ඉන්න. ඊටත් වැඩිය කාපට් එක යට එහෙම නැත්තම් යටි හිත පේන තැන තමයි අහු වෙන තැන තමයි ඔය නිින්ද ගියා කියන එක. ඒකේ අවසානේ දැන් අල්ලලා තියෙනවනේ. කැචිල අවදි වෙන එක එකක් අකර දැබ්බයක් කියලා නේ කියන්නේ. මේකෙන් දැනගෙන බලන්න තව චිත්තක්ෂණකින් ආයෙත් යනවා මෙයා. අනිත් යන පැත්ත ඉන්දර ඇතුල් වෙන පැත්ත අල්ලන්න උත්සාහ කරුවොත් භාවනාවේදී අපි ඉන්නේ නිකන් හතුරා එනකන් දැන් අපිට ගහයි දැන් අපිට ගහයි කියලා බලන්නේ සොල්දාදුවෙක් වගේ එන දෙයට ලෑස්තිලා ඉන්නවා. ඒකට අපි කියනවා අප්‍රමාදේ කියලා. ඒකට අපි කියනවා විජිලන්ස් කියලා. ඒකට කියනවා ඩෙලිජන්ස් කියලා. අන්නේ පැත්ත අපේ ජීවිතේ ඇරිලා නැහැ තාම. අපි ඒකට දොරාගින්න හදන්නේ අපි ඇටි හිතේ තියෙන ක්‍රියාකාරකයන් නිසා. මේක මට පේනවා බාරක් හැදීගෙන එනවා. ඒකට දන්න භාෂාවෙන් මම කියන්නේ ඉතින් අවදි වෙන චිත්තක්ෂණ දැකලා කලබල වෙන්න එපා. ඒක අකරතැබ්බයක් කියලා හිතන්නේ නැතුව ඊගාට සුවල්ප වේලාවකින් ආයෙ උකට වැටෙනවා. ඒක සාමාන්‍යයෙන් ඉන්නේ ඒ වගේ සයිකල්ස් වල. වැටෙන වෙලාව මම අල්ලනවා කියලා බලන් හිටියොත් අපි කවදාකවත් මොගේ විදිය යටි හිත කියන එක එහෙම නැත්නම් මේ නිද්‍රා මනස කියන එක අල්ලතයි. අපි ඒක කල්ජුම් කතා කරලා කිව්වා. මේ යටි හිතෙන් අපි ඔක්කොම එකයි කියලා. යටි හිත ඔය කියන ගාන පිටින් සක්කුසස් පහත් වේද මොකක්වත් නැහැ. යටි හිත යනකොට දන්නේ තු යන්නේ එක තමයි අපිට තියෙන පාඩුව. දැන් බුදු දානන්සේ අපිට සතිය කියලා දීලා තියෙනවා. යටි හිතට ඵලයන් ටෝච් එකක් අරගෙන. ප්‍රතිබන්දව පත්තු කරන ඵලයක්. යන හැටි බලපන්. ඔට්ටිද තේරුණා කියලා ඉතින්. මොකක්ද තේරෙන්නේ? මොකද තේරෙන්නේ? සතිය වඩනකොට එනේ නිදිමත ගතිය ඇහැරෙන එක කරදරයක් කියලා හිතන්නේ නැතුව ඒක තමයි මගේ ඊළඟ දොරටුව ඊළඟ ස්ටේජ් එකට යන දොරටුව. ඒක ගැන ලෑස්ති වෙලා ඒක බලාපොරොත්තුෙන් යන්නේ. එතකොට ඒකේ පටන් ගැනීම තනේවි. ඒක සූදානම් පින තියනවා කියලා තමයි මේ පෙළලා තියෙන්නේ. අනිත් දවසේ ලෑස්තිල යන්න ඕනේ arms ආවද ගන්නත් ඔය යන්නේ. ඒකට අපිට ඔය කියන අවස්ථා කීපෙදී අලුත් කරන දන්න ශේෂයක තියෙනවා. අන්න ඕනේ.
ඉතින් ඒක තමයි මිනිස්සු මේ මිස්ටික්ස් කියාගෙන භූත දෝ කියාගෙන මවාගෙන කන්නේ ওই පැත්ත තමයි. ඔය කිසිම කෑමක් නැහැ මේකට බුදුජානන්සේ දවල් ලියන හැටි කියලා දීලා තියෙනවා. හැබැයි අර මූලික සුසුසුකම් තියෙන කෙනාට විතරයි එතෙන් යන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ওই තියෙන සුසුසුකම් ටික හොඳට මාස්ටර් කරගන්න. අනිත් දවසේ මේ මත්තත් දෙනකොට මම නිදි මතට අවදි වෙනවා. නිදි මත පටන් ගන්න early signs අල්ලනවා කියලා පටන් ගන්න එකයි තියෙන්නේ. ගෞරවනීය ස්වාමීන් වහන්ස සක්මන් භාවනාව මූල කර්මස්ථානය වම දකුණ ඔසවනවා තවනවා අද දින සක්මන සඳහා තනකොළ බිමක් යොදා ගතිමි ආරම්භයේදී වම දකුණ ලෙස දෙපතුලේ දැනීම ගැන අවධානය යොමු කළෙමි තනකොළවල සීතල බවක් සෙනඟු බවක් හොඳින් දැනුනි පොළවේ ඇති තද බවක් හුස් පහත් ගතියක් දැනුනි ටික වේලාවකින් ඔසවනවා තබනවා යන බව දැනීම ගැට අවධානය යොමු විය වරින් වර සිත අතීත මතකයන්ට ඇදී යන්නට වුවත් සුළු මොහොතකින්ම අරමුණ වෙත යලි පැමිණීමට හැකි විය ටික වේලාවකින් ශරීරයේ අනිත් කොටස් නොදැනී දෙපා පවණක් නිතින්ම ඉදිරියට ඇදී යන්නක් මෙන් දැනුනි මෙසේ ටික වේලාවක් සක්මන කළ පසු සිත විසිරුණු බැවින් සක්මන නවතා කුටියට පැමිණෙමි. සිතේ ඇති වූ ශාන්ත භාවය තවම එසේමය. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. පරණකේ මේකෙත් තියෙන එක වාක්‍යයක් කියලා අර පිට ගිය හිත නැවත අරමුණට පැමිණීම කියන වාර්තා. ඒක නයි සාවිර කැදෙවේ නැතත් අඩු ගානේ උනන්දු වෙන්න ඕනේ මොන සාක්කියෙන්ද මොන දේෙන්ද නැවත හිත අරමුණට ආව බව දැනගත්තේ කියන කාරණාව ලියවිලා නැහැ. හිත හිත අරමුණට ආවයි කියලා කියනවා. නමුත් උසාවියට සාක්කියමත් නැවත අරමුණට ආවයි කියලා දැනගත්තේ කොහොමද? ඒක වෙරිෆයි කරන්නේ කොහොමද කියන ටික ලියන්න දන්නවා නම් මේ රචනෙට ඇයෙන ලකුණු ගණක් වැඩි වෙනවා. අපි හැමදාම කතා කරන භාෂාවේ කවදාකවත් අපි කතා කරන දෙයට වග වෙන්නේ නැහැ. ඒ කියන්නේ ආනකිනාට වග වෙන්න ඕනේ මේක මම අහපුවා වාව මම දැනගත්තේ මෙන්න මේ ලකුණේ කියලා ඒ පැමිණීම වෙරිෆයි කරන්න ඕනේ. වෙරිෆයි කරොත් ඒක ටෙක්නිකල් රයිටින් කියලා කියනවා. සයන්ටිෆික් රයිටින් කියලා කියනවා ලීගල්. එහෙනම් මං ආවා මං ගියා කිව්වට නිකන් කර කතා වල් වේවයිට් කියන වල්පල් කියනවා. ඒ නිසා මේකේ ලස්සන දෙතෙන්ද ගණක් තියෙනවා. එක වාක්‍යයක් ලිව්වනම් මෙන්න මේ සාක්කිය මම දැනගත්තා මේ ආවේ අපව අරමුණට කියන කාරණාව අනිත් දවසේ ලියන්න අපි යනවා ඒ නිකම් පොදු මතක් කිරීමත් එක්කම අපි යනවා පරියන්ක භාවනා පිළිබඳ කතාවට. එවන කොටස පරියන්ක භාවනාව මූල කර්මස්ථානයේ ආස්වාස ප්‍රාස්වාසය. අද දින පරියන්කයේ හිඳ මා මෙතන හිඳිමි කියා අරමුණු කරගෙන කය දෙස බොහෝ වේලාවක් බලා සිටිමි. ආස්වාස ප්‍රාස්වාස අරමුණු වුණ විට ඒ දෙසම අවධානය යොමු කළෙමි. ආස්වාසයට වඩා ප්‍රාස්වාසයේ දිග බවත් උණුසුම් බවත් දැනුනි. කිහිප වරක්ම සිත අනාගත සැලසුම් හෝ අතීත මතක වෙත ඇදුනි. සුළු වේලාවකින්ම මූල කර්මස්ථානයට ඒමට හැකි විය. පාදයේ වේදනාවක් නිසා දෙවරක් ඉරියව් වෙනස් කිරීමට සිදු විය. සිත මදක් නොසන්සුන් නිසා ඇස විවර කර මිනිත්තු 5කින් නැවත භාවනාවට පිවිසුනේමි. භාවනාවේ දියුණුව සඳහා ඔබ වහන්සේගෙන් කාරුණිකව උපදෙස් පතමි. සෙත්තරුවන් සරණයි. මේකෙන් සටහන් කළා කියනවා පිටගියේ හිත නැවත ආනාපානට ගත්තයි කියලා මොකෙන්ද වෙරිෆයි කරන්නේ කියන එක. දැන් නැවතත් මතු කරනවා. ඒක තිබුණා නම් මේ රජයෙන්ට හරි අලංකාරයක්. හරියට ඇටසැකිල්ල වගේ. අපි අප පිටගියේ බව කියනවා ආපහු ආපහු බලමු කෙන්ද වෙරිෆයි කරන්නේ කියලා.
ඒ වගේම ආශාද ප්‍රසාද කියන වචනේ මම හිතන හතර පොලක විතර සඳහන් කරලා තියෙනවා. ප්‍රාශාස නෙමෙයි වචනේ ප්‍රශ්වාස. ආශ්වාස දිග වචනයක්. දීර්ඝ ආයනිර් ප්‍රශ්වාසය කියලා කියවෙන්න ඕනේ. සමාඩ කියන එකනාගේ දත් ගලවලා එහෙම තියෙනවනම් එයාට ප්‍රාශාස කියනකොට කියලා දීලා තියෙන ප්‍රාශාස කියලාද ප්‍රශ්වාස කියලාද? හ්ම්. ඒක නිසා මේ බැනිල්ල යන්න ඕනේ කීපෙක නඩ නෙවෙයි. මේ කීපෙක නඩ මොකද මේ රට ඉංගලන්තෙනේ. ඒ නිසා හරි වචන ප්‍රසවාස. ප්‍රසවාස නෙවෙයි. ආය දෙකේම සටහන් කරලා තිනවා පිටකේ හිත ආපහු ගත්තයි කියලා මම කරුණාකරලා ඉල්ලා හින්න අනිත් දවසේ මේ බවට වෙරිෆිකේෂන් එකක් ලකුණක් දෙන්නේ කියලා මම උදර්ශන නිදර්ශනයක් දුන්නොත් සමහරවල් නිදර්ශනේ කොපි කරන්න ඉඩ තියෙන නිසා කියන්නත් මොකද වගේ මට. නමුත් ඒකෙන් තමයි දැනගන්නේ ඇත්තට සතිය පිටා තියෙනවද කියලා. ඒ නිසා මම ඒක නාටම විවෘත වරෙන්චක් නිකුත් කරනවා. අනිත් දවස් සාවිත එනකොට මේ කාරණාව ලියාගෙන එන්නේ කියලා මම පිට ගියේ හිත නැවත ආපු බව දැනගත්තේ මොකෙන්ද? අනිත් ඒක ලිව්වා නම් අපි ඊට පස්සේ කතා කරනකොට ඕන කෙනෙකුට වග වෙයි. එහෙම නැත්නම් වග වෙන්න පුළුවන් ටික විතරයි අපි කතා කරන්නේ. කවුරුද හාරස් ප්‍රශ්නයක් අහුව සපෙල උත්තර දෙන්න පුළුවන් වෙන්නේ. එහෙම නැති දේවල් කියන්න එපා. ඒකට සංනිවේදනයේ නිදසක වෙනවා. කමටාන් සුද්ධ වෙන්නේ නැහැ. අපි යනවා ඊගා ප්‍රශ්නෙට. පරයන්කයේ සිටින විට පරයන්කයේ වාඩි වීමෙන් පසු විනාඩි 10කින් පමණ අතපය තිබෙන බවක් නොදැනුන අතර ිතා සැහැල්ලු භාවයක් දැනුණා. එින් විනාඩි 15කට පමණ පසු බෙල්ලේ පිටිපසින් වේදනාවක් ඇති වුණා. හිස තවදුරටත් කෙලින් තබාගත් පසු එම වේදනාව නැති වුණා. ඉන්පසු පිටකොන්දේ වේදනාවක් ඇති වුණා. ඉන්පසු දැඩි ආයාසයක යෙදුනත් සිත එකඟ කර ගැනීමට අපහසු වුණා. ඊළඟට සක්මන් කරනවා. ඔය ඒකේ අර වගේ බාහිරින් එන කරදර ගැන සඳහන් කරලා තිනවා. ඉස්ලාම ආව ප්‍රශ්නේ ඒ ආදර්ශ යොමු කරන මේලිය පෙකනාරත් ඒ වගේ වේදනාවක් එනකොට කොන්දේ අමාරුවක් හතේ අමාරුවක් එනකොට සාමාන්‍ය කමඨාන සුද්ධ වෙලා නැති කෙනාට ද්වේෂයක් එනවා. මේ කරගෙන යන වෙලෙට බාධා වුණයි කියනවා. කමඨාන සුද්ධ වෙච්ච කෙනෙකුට නම් ප්‍රශ්නයක් තනිනවා. මගේ අවධානය මගේ මේ අප්‍රමාදය මගේ සතිය වැඩියෙන්ම තියෙන වේදනාව ඇති වෙලාවද නැති වෙලාවද කියලා ඇහුවොත් අපිට කල්පනා කරලා බලලා උත්තර දෙන්න වෙනවා. ඒතර වේදනාව තියෙන වෙලාවේ සතිය වැඩි වෙලාවක් සමානට. හැබැයි අපි අර ද්වේෂය නිසා අපිට ඒක දැනගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අනිද්දාසෙ මේ වගේ වේදනාවක් එයි කියන බලාපොරොත්තුෙන් යන්න ඊට පස්සේ බලන්න මම හිතේ අවදිභාවය හිතේ උනන්දුව විචිලන්ස් ඩෙලිජන්ස් අවයනස් වැඩි වෙනවද අඩු වෙනවද කියලා. එතන ඒකට ද්වේෂ කිරීම හරහා මේ හම්බ වෙන වාසිදායක අවස්ථා නැති වෙනවා. අපි ඒක සාමාන්‍ය සිංහල කියන්නේ අර කමඨාම් සුද්ධ වෙලා නැහැ කියලා. ඒකයි යෝගාවචරයගේ අනික් එක්කනාගේ වෙනස. යෝගාවචරය හැම වෙන පැමිණි දුකක්ම පැන දහක් දාගන්නවා. දාගෙන ඒක පරිශන කරනවා. වේදනාවක් ඉබේ මතුවෙන එක මට සතිය වැඩි කරන එකක්ද අඩු කරන එකක්ද කියලා. යම් දවසක වේදනාව ගියාම බලන්න පටන් අරගත්තොත් එයා දුක්ඛ සත්‍ය අවබෝධ කිරීමේ පළවෙනි පාඩම තේරුම් ගත්තා වෙනවා. අපි දුක දැටි අවබෝධ කරන්න හදන්නේ දුක එනකොට බය වෙලා. ඒකට මේ වැඩි වෙන්නේ නැහැ. මේකේ ලැබෙන ලාභේ තමයි. එතකොට එයාට මූල කර්මස්ථානේ විශාල මේ පිරිට් එකක් වෙනවා. එහෙම නැත්නම් උදව්වක් වෙනවා. ආනේ මේ මූල කර්මස්ථානේ වාසිය ලබා ගන්න පුළුවන්. ඒක මූල කර්මස්ථානේ වැඩි වෙලා ඉන්න පුළුවන් යාට. දුකාවට කරබල වෙන්නේ නැහැ. ඒ නිසා මේ පැමිණි දුක් පෙන් ඩ්‍රයි කරලා සිංහල වචනයක් හදාගෙන තියෙනවා. ඒක ගොඩාක් අදාළයි භවනාවට. චෛතසික යනකොට වේදනায়නිකර තරහ වෙන්න එපා දැනගෙන යන්න. ඒකල වේදනාවේ නැවත අරමුණට එනකොට මම අරමුණට ආවා කියලා දැනගත්තේ මොකෙන්ද කියලා බලන්න. මම මෙතන අරමුණ කියලා කියන්නේ මොකද්ද? නන්නත්තර වෙච්ච හිතක් නැවත නිවස බලා එන ගමන තුම ආදරෙන් සි බලාගන්න. බලාගෙන දැනගන්න කොහොමද ගෙදරටම ආවයි කියලා දැනගත්තේ. වෙරිෆයි කරන්න පුළුවන් මේක. ඒකෙන් තමයි යල්ලන්න පුළුවන් වෙන්නේ මේ සතිය කියන එක දන්නවද කියලා. ඒ නිසා මේ වැනි වාර්තා කරපුවාම අපිට පුළුවන් ඒක පිළිබඳව මත ප්‍රකාශ කරන්න සාකච්ඡාවක් ලක් කරන්න දිනු කරන්න පුළුවන්. ඒ නිසා අනිත් දවසෙත් මේ වගේ භාවනා කරලා වේදනාව කාපුවා මේ ගැන වෛර නොකර වේදනාවේ ගති ලක්ෂණ ස්වභාව ලක්ෂණ අංග ප්‍රත්‍යංග බලන්න. ඊට පස්සේ කොයි විලාකාරي වේදනාව ජීවිත තමන්ට අර මූල කර්මස්ථානේ යන්න පුළුවන්ද කියන එක. අපි ඒකට කියන වේදනාව විනිවිද බලනවා කියලා.
හරහ බලනවා කියලා. එතකොට තේරෙනවා මේ වේදනාවදී මොනම කරදරයක් ආවත් ඊටදී සතිය බලවත්. ඕනම දෙයකට සතිය බහලාන්න පුළුවන්. බහාපු ගමන් එන කරදරේ විවිධල චිත්තක්ෂණයකට හෝ අරමුණට යන්න පුළුවන් මොකෙන්ද දන්නේ අරමුණට ගියයි කියලා. අන්නේ ටික කිව්වහම අපි හැටියට මූණට මූණලා කරන සටනක් එනවා කෙලෙස් එක්ක. අපි ළඟ ආවුද තියෙන සතියේ පැති තියෙන කෙලෙස් දෙක දාලා බලනවා කොයි එක දිනන්නේ කියලා. ඉතින් ෆයිට් කරපු හැම කෙනාම කියනවා හැම වෙලාවෙම මම සතිය දිනුම් කියලා. හැම වෙලාවෙම සතිය දිනනවා මොකද ඒ තරම් ඒක කිලා බහින මේ පාටිට කියනවා පතුරකට ගල් කැටයක් දැම්ම වගේ ගල් කැටිය කිතා බයි. පොරොප්ප කැලක් දැම්ම නම් රබර් මේ රිජිෆෝම් කැලක් දැම්ම නම් ඔහි පොබ්ලින් උඩ පැනේ ඉන්නවා. තත්ති නැති හිත වොබ්ලින් කියලා කියනවා. චක්කිමත් හිත දාපු තැනම ඕනම වතුරක් කාරණ බහින. අනික දැකපුවහම අපි කරන භාවනාවේ වටිනාකම අපි කරන භාවනාවේ තියෙන නිවර්ධින ගතිය දැක ගන්න පුළුවන්. අනිකට සූදානම් වෙලා යන්න කියලා කියයි. ඒ වාතාවරණ දෙවැනි කොටස සක්මන් කරන විට සිත එක අරමුණක තියා ගැනීමට ඉතා වෙහෙසක් තරන්න උනත් මෛත්‍රී භාවනාව වඩමින් සක්මන් කරන විට මෛත්‍රී භාවනාවේ සිත පිටිටගෙන සක්මන් කිරීම පහසු වුණා. දෙවැනි වර සක්මන් කරන විට බුදුගුණ වඩමින් සක්මන් කර නිසා බුදුගුණ මානසිකාරයේ සිත පිහිටියා. මෛත්‍රියල් පලිවිකර සිටිනා මෛත්‍රී කරනකොට මෛත්‍රී ඉඳගෙන සක්මන්ට හිත දාන්න පහසුකමක් ලැබුණයි කියලා. ඒ නිසා මෛත්‍රී ලැබිච්ච මේ පහසුව සක්මන්ට හිත ගියයි කියන එක මොකෙන්ද වෙරිෆයි කරන්නේ? පහසු වුණා, පැඩියෙන් හිටියා කියන්නේ මොකද්ද? උදාහරණයක් වශයෙන් පීවර කීපයක් විතර වත්තට පස්සේ සතියෙන් යන්න පුළුවන් වුණාද? මොකද්ද මේ වෙච්ච පහසුව කියලා කියනවනම් හිතා ගන්න පුළුවන්. මේ පහසුව වැඩි ලැබෙන්නේ මෛත්‍රී භාවනාවෙන්ද බුද්ධානුස්සති භාවනාවෙන්ද කියලා අපිට සංසන්දනය කරන්න. මේ කොයි එක ගත්තත් කමක් නැහැ. මේ මෛත්‍රී කියනක උත්ප්‍රේරණය කරගන්න සමා වෙන්න, සක්මන කියනක උත්ප්‍රේරණය කරගන්න මෛත්‍රී භාවනාවේ කමක් නැහැ. මේ දෙක තුනක් කරනවට වැඩිය හොඳයි එකක් සීසන් කරගන්න. මේ එකක් සීසන් කරගන්න අපි සංසන්දනය කරලා බලන්න ඕනේ මේ කොයි එකෙන්ද මේ සක්මනේ සතියට වැඩි ආධාර කරන්නේ කියලා. ඒක ලියලා ඒක තියාගෙන ඉන්නවා. ඒව නිකන් බේතකට කරායක ප්‍රතිවාප වගේ. එහෙම නැත්නම් මේ පොඩි උണ്ട് බත්තරොണ്ട് අපි පපඩම් කැල්ලක් දෙන්නේ. බත්තර ගන්න ඕනේ වට. අනිත් වගේ මොනවා හරි මේ සක්මන සාර්ථක වෙනදී කරන්න. හැබැයි ඒක ටිකක් ප්‍රමාණාත්මකව මේ ඉමුසුන් නොනින් කරන්න කියන එක කියන්න පුළුවන්. අවසරයි ගෞරවනීය වන්දනීය ස්වාමීන් වහන්ස. පරයන්ක භාවනාව අද දින පරයන්ක භාවනාවන් සියල්ලක්ම පාසා ශරීරයේ වේදනාවත් නිදිමත ගතියත් දැනිනි. පට්ටලවි වාඩිවි සුළු මොහොතක් තොගේ බලා සිටිනා විට පිම්බීම හැකිලීම ප්‍රකට වෙයි. පියදෙස බලා සිටින විට තප්පර කීපයකින්ම හිත වෙනත් සිතුවිලි ලුහුබැඳ යයි. ඊළඟ මොහොතේ නිදිබර ගතියක්ද දැනී ඉන් අනතුරුව කකුල් බිම වදින තැන්වල වේදනාවක් දැනිනි. මේ පිළිබඳව හිතේ අසතුටක් ඇතිවීම වැළැක්වීම සඳහා නැවතත් ඉරියව්ව වෙනස් කර උත්සාහ කර හුස්ම රැලි කිහිපයක් බලාගත හැකි විය. මෙම තත්ත්වය නිසා සක්මන් භාවනාවට වැඩියෙන් කාලය යොමු කෙරුවෙමි. සක්මන් භාවනාවේදී ගල් සහිත පොළවේ ඇවිදින විට විලුඹ පෙදෙසේ වේදනාව ඉතා සුළු වශයෙනුත් අනෙක් ප්‍රදේශවලට වේදනාව තීව්‍රවත් දැනිනි. වමහා දකුණ වශයෙන් කකුල බිම තබන විට ගල් කැබලි කකුල පසාරු කරගෙන යන්නට මෙන් සියුම්ව නමුත් තද වේදනාවක් දැනුනි. කකුල ඔසවන විට සැහැල්ලුවක් දැනිනි. නමුත් මේ සැහැල්ලුව විඳිය හැක්කේ ඊට පෙර පෙරාතුව වේදනාවෙන් පෙළුණු නිසා බව වැටහිනි. වේදනාවත් සැහැල්ලුවත් අතර ගල් පොළවේ සක්මන ප්‍රිය කළෙමි. වම් පාදයට වඩා ශක්තියකින් දකුණු පාදයේ මාගේ ශරීරය ඉදිරියට ගෙන යන බව වටහා ගනිමි. මෙසේ වටහා ගතිමි.
මෙසේ ප්‍රය භාගයක් පමණ සක්මන් කර කොරිඩෝව දිගේ ඇවිදින විට එම ගල්වල සිසිලස යටි පතුල් වලට ප්‍රකට වී දැනුනි. එය දැනි දැනි විනාඩි කීපයක් ඇවිද ඇවිත් පරයන්කයේ වාඩි වූයෙමි. පරයන්කයේදී මෙන්ම සක්මනේදීද සිත අතීතය හා වර්තමානයට නිතර නිතර දුව යයි. මෙවිට තප්පර ගණනකින්ම එය වැටහි නැවතත් මූල කර්මස්ථානයට සිත පිහිටුවමින් ඉදිරියට වඩාගෙන යෑම සුදුසුද? නැත්නම් එන සිතුවිලි දෙස කොහේ බලා සිටිය යුතුද? ඔබ වහන්සේට මේ අත්බවේම නිවන් සුව පතමි. තෙරුවන් සරණයි. රචනයේ මුල් කොටා ගොඩක් කඳුස් කිරියාවක් විදියට චෝදනා දැක්වක් විදියට යනවා. නමුත් අවසානට යනකොට යම් ප්‍රමාණයකට සක්මට අදාළ තොරතුරු කොට දාගෙන තියෙනවා. මතු කරලා තියෙනවා, ලියලා තියෙනවා. ඒ නිසා අපි දැනගන්න ඕනේ මැනික් කරන්න ගියාම හම්බින හම්බින හැම එකම මැනික් නෙවෙයි. ගොඩාක් වල් ගල් අතාල අතකාල තමයි මැනික තෝරන්නේ. හැබැයි විස්තර දෙන්න ඕනේ මැනික ගැන විතරයි. හම්බෙච්ච ගල් ගණන් ගැන විස්තර කරන්න පටන් අරගත්තොත්, ගෙවුඩ ගැන කතා කරන්න ගත්තොත් උද හම්බෙච්ච මැනික ගැන කතා කරන්න වෙන්නේ නැහැ. ඒ නිසා රචනෙට ඇතුල් කරන්න සක්මන්ට අදාළ ටික විතරක්. අන්තිව ගැන වැඩි විස්තර කරන්න යන්න බෑ. නම් කරන එක විතරයි කරන්නේ. විස්තර කරනවායි කියලා කියන්නේ ඒවට ආරාධනා කරනවා කියන එක. ඒක නම් කරලා පැත්තකට දානවායි කියලා කියන්නේ අපි ඒ වයින් කරලා සක්මන සම්බන්ධ තියෙන විස්තර වැඩි කරන එක. එනිසා අපි දවස් පුරා කතා කරන ගොඩාක් දේවල් වල කියන්න ඕනේ අන්තර්ගතය නෙවෙයි අපි හලකන්නේ, අපි ওই වල්පල් කතා කරනවා. ඒකට අන්තර්ගතය වටිනාකමක් තයි. ඔන්න කතා කරනවා නම් අන්තර්ගතයේ විතරක් කතා කරන්න බෑ. මුලට මැදට හඳුනා ගැනීමක් සහ කන්ක්ලූෂන් එකක් දාන්න ඒව බුදුන් තරම් අඩු කරා. ඒ නිසා මේ රචනයේ ලියලා තියෙන සක්මණ කෙරෙන වෙලාවේදී ලොකු ගලක් හැම්බෙලා පෑගිලා කකුල් උසනකොට පෑගිච්ච තරමට උසන එකේ පහසුව වැඩි කියන තොරතුරු ඉතාමත්ම හොඳයි. ඒකට හේතුව පෑගෙන වෙලාවේදී අපේ සූදානම් ශරීරේ අවදි භාවය වැඩි වෙනවා. අවදි භාවය වැඩි වුණාට පස්සේ ලෝකේ ඕනම දෙයක් සුඛයි. ඕනම දෙයක් සූදානම් ශරීරයකට ප්‍රශ්නයක් නැහැ. ඒ සූදානම් ශරීරේ ඉන්නේ දුකේ. සූදානම් ශරීරේ පිළිමේ. සූදානම් ශරීරේ වදීකේ. ඒ නිසා රජේ කැමති මිනිස්සු නිතර පෙළෙනවා දකින්න. මොකද එතකොට කන්ට්‍රෝල් කරලා තියාගෙන ඉන්න පුළුවන් ගතියක් තියෙනවා. ඒ නිසා මේ දුක එනකොට අපි දැනගන්න ඕනේ කම්දක් නැගී තන පල්මුකේ පල්ලෙම වැටෙනවා සෙල්ලම කියලා දුකේ එහා පැත්තේ සැපක් තියෙනවා. මේ සැපට අවදියෙන් ගියේ නැත්නම් ඒක දැක ගන්නත් බෑ, වාර්තා කරන්නත් බෑ. ඒ නිසා හොඳට දැනගන්න ඕනේ ඥාමේ සාන්ති සයිඩෝ ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා භාවනාවේ විශාල උපසනා ඥානයක් හම්බෙන්න ඉස්සෙල්ලා තද්ද බල දුකක් එනවා. මේක විනිවිදින බැරි වෙයි කියලා හිතෙන් තරමයි. අතහැරියොත් දුක පිළිබඳ අවබෝධයක් නැති වෙනවා, ලැබෙන තියෙන ඥානයක් නැති වෙනවා. එතන මම මෙච්චර විඳපේකේ දැන් මේකෙදි පාවා දෙන්න බෑ කියලා කාගෙන ගියොත් මේ විශාල දුක යහපැත්තේ විශාල සැපක් තියෙනවා. ඒ සැප කියලා අදහස් කරන්නේ විපස්සනා ඥාන. ඒ නිසා අපි දවසින් දවස කරන්නේ මේ එන පැමිණෙන දුකට ඉමුනයිස් කරන එකයි. සූදානම් වෙන එකයි. ඒකෙන් අපි කැටලයිස් වෙන එකයි. ඊට පස්සේ එන චිත්තක්ෂණයට අපි ලෑස්ති වෙනවා. ලෑස්ති ජාංග විශාල සාන්තියක්. නමුත් අර දුක ඉවර වෙනකම් හිතේ නැත්තම් නැත්තම් දුකේ හැමාරයට සූදානම් වෙලා ගිය නැත්තම් අපි දකින්නේ දුකේ නරක පැත්ත විතරයි. දුක් පැත්ත විතරයි, පැංගිරි පැත්ත විතරයි, ඇඹුල් පැත්ත විතරයි. ඒක ඒව තමයි සෝකාන්ත චිත්තපටි කියලා කියන්නේ. ඒක තමයි සෝකාන්ත නවකතා කියන්නේ. අපි කියන නවකතානේ වැඩි අර සෝකාන්ත මිනිස්සු අර දුකට කැමති. සෝකාන්ත නවකතා සහ සෝකාන්ත චිත්තපටි හරිය අඩුයි. මොකද ඒකෙන් කිසි කික්කක් දෙන්නේ නැහැ. මචෝ හරිය කැමති ටෝචරින් වලට. ඒක මානසිකයේ තියෙන සෑඩිස්ටික් කියන මැසේජ්ස් කියන මානසිකත්ව දෙකක් තියෙනවා. Tamanට වද දී ගන්න හරි ආසයි මිනිස්සු. ආගමික වැත්තේදී ඒකට කියනවා අත්කලමතාන් යෝගය කියලා. කාම ලෝකයට ගියත් ඒක තියෙනවා. කවුරු ගහක් මිනිස්සු පිටින් තමන්ගේ අත කපාගෙන ලේ දිහා බලහින්. නැත්නම් කාටද ගහලා සතුටු වෙනවා. ඉතින් ඒව දෙකම මේ පුද්ගල දෝෂ නෙවෙයි, චෛතසික දෝෂට. හැබැයි ඒකේ හොඳ පැත්තක් තියෙනවා. ඒක හරියටම දන්නවනම් මේ වෙන කෙනෙක් ඒක පණිසාංශය උපමාන දෙකක් දෙනවා. ඒ වගේ හිත උගන්තු කරනකොට හිත අවදි කරනකොට මත්තක හෝ අනුන්ද කරදර වෙන එක්ස්පෙරිමන්ට් කරන්න එපා කියලා. ඔක කයි සබ්ජෙක්ට් එකට අරගෙන ගහලා බැලලා යාගෙන් සතුටුම කරන්න යන්න එපා. එහෙනම් මත්තට හානි වෙන දේවල් කරන්න එපා. මොකද හැම දුකකම අන්තිමටම යන කම අවදියෙන් යන්න එහා පැත්තේ ලොකු සාන්තියක් තියෙනවා.
ඉතින් පුතක් දෙන කවදාකවත් ඒ සාන්තිය විඳින්නේ නැහැ. එයා දුක අන්තිමෙන් ඉසල වෙන තැනකට හැරෙනවා. හැමදාම දුකේම හැපි හැපිය. ඒ පොඩ්ඩක් වෙලා හිටියනම් ඉතිකට අර විමල තකර කියලා නෝන කෙනෙක් පහල වුණා කිසි මුචිත පස්සේ. එයා මේක විස්තර කරනවා අමු අම කන්නේ කියලා. ඉදෙනකන් ඉන්නේ නැහැ. තව දවසක් හිටියනෝක ඉදෙනු. එතකොට පැණි රහයි. ඉන්න බෑ. අපි අර අමු අම කාලා කියන මේ කහරි නෑ, දත් හරි නෑ, රොප්ටිදි වැටුණා, අඹ හරි නෑ. අප කියන්නේ සෞතු જાතියක් කියලා. උන්ට තව දවසක් ඉන්න බැරිකම තියෙනවා. ඒක ඉදෙනකන් හිටපන්. ඉතින් අපේ බොමුණු පෘථග්ජන ජීවිතේම අමු අම කරවත් තියෙනවා. අවිතවත්ති දෙකන ඔය බොඩක් කියලා හිතවසක ඉදෙනවා. ඉදෙනුන් පස්සේ ඔය පැංගිරි අඟුල් රස පැංසක් වෙනවා. එතකොට ඒ අඹේ ගැන ලියන්නේ 아무තු තාලයකට. කෙනෙක් දිදෙන් ඉස්සලා කාපු එක දෙල්ලත් එක ගෑවයි කියලා හිතන්නකො කොහොමද ඊයාවිද? ඉතින් දෙල්ල අයින් කරලා කන්නේ මිනිහා මොනවද ලියයිද? ඉතින් අන්නේ දේ පොඩි වෙනසට අපි කියන ඉවසනවායි කියලා. ඒ ඉවසිල්ල මිලි සෙකන්ඩ් වලින් විදිද්ද. පැය ගණන් වලින් වෙන්නේ නැහැ. වේදනාව කාට පස්සේ හේමම කලබල වෙන්නේ නැතුව බලහන් හිටියොත් බරපතල වේදනාවක් නෙවෙයි. සාමාන්‍ය වේදනට වැඩි වේදනාවක් ඇවිල්ලා බලහන් හිටියොත් එහා පැත්තේ පුදුමාකාර මිහිරියාවක් තියෙනවා. වේදනාව කොච්චර සැරද ඒ තරමටම වේදනාවක් සැපක් තියෙනවා. ඒකකොට ප්‍රතිදානුසේ තිබුණ හිත ප්‍රතිගේ අයින් වෙච්ච ගමන් ප්‍රඥාට දීවල් පිළිබඳව තියෙන ද්වේෂ හිත ද්වේෂ අයින් කරපු ගමන් ඒක ඥානයක් වඩපත් වෙනවා. ඒ නිසා ඒ ද්වේෂේ ඥානයක් වඩපත් කරගැනීමේ කලාව දන්නේ කෙනාට කියනවා ඉදිච්චම කන කෙනෙක් කියලා. ද්වේෂේ මට්ටමේම කතා අයවගෙන කතා කරන කෙනෙක් කියනවා අමු අම කන කෙනෙක් කියලා. එයාට තව පොඩ්ඩක් ඉඳලා මේක ඉදෙන්න පම ඉදෙන්න තක්කු මුක්ක වැඩි. ඉතින් එතනදී මොකද්ද කමඨාන් සුද්ධ කිරීමේ කාර්යභාරය? සුරුපාගාමි තනි වාක්‍යයෙන් කියනවා ඉවසංගා නිවන් දකී කියලා. දීවල් වල කටුකුතු ගන්න එපා, චෝදනා පත්‍ර ලියන්න එපා. උඹේ දෝෂේ තියෙන උඹ කලබල වෙච්ච නිසා වලිගය අපාන රිදෙනවා කියන්නේ ඔක හපන්න එපා. පොඩ හිටපන් වලිගය තියාගන්න. එදවට සුන්දරයි. ඉතින් ඒක ඒක ලස්සන වාක්‍ය තුනකින් මේක ලියවිලා තියෙනවා. අන්න ඒ පැත්ත තවත් මේකට හේතුව මම දෙන්නේ දර්ශනයකට සූදානම් වෙනවා. අවදි භාවයක් ඇති වෙලා තියෙනවා. මේ අවදි භාවය ඇති වෙච්ච බලවිනීම අවදි වෙච්ච කෙනාට අවදි භාවයට අපි කියන්නේ පිබිදීම කියලා ප්‍රබුද්ධ කියලා. ප්‍රබුද්ධ වෙච්ච බලවිනීම කරන බුද්ධ කියන්නේ. අපිට තෝණ විලාක බුද්ධ වෙන්න පුළුවන්. ඊවට චෝදනා කරන වෙනකොට අවදි වෙයි. අවදිච්ච ගාම්පේන ලක්ෂණ පැත්තක් තියෙනවා වේදනාවේ යහ පැත්ත. හැබැයි එතනයි වේදනාවට හිත පිට ගිහිල්ලා නැවත අරමුණට එන කතාවයි. මේ දෙකම හරීම මේ සජීවී වාටාකරණයක් තියෙනවා. ඒ වාටාකරණේක බොහොම අමාරුයි පුතජනන්ගේ කතාවේ දකින්න. මේගොල්ල කවදාව ලියෙන්දි කියෙන්දි වග වෙන්නේ නැහැ. කමඨාන් සුද්ධකොට හරියටම ඇනීට ගහලා කියනවා මෙන්න මෙතන පොඩ්ඩක් විස්තර කරන්න. ඒකේ ඔබ විතරක් කියන්නේ අනිත්ව ලියන්න එපා. අනිත් ඔක්කොම රචන ලබුණු ගැපෙනවා. මේක එසෙන්ස් එක, මේක සැප් එක, මේක ඕජාව කියලා කියනවා. ඉතින් මේක ඕජාවට කිට්ටු කරලා තියෙනවා. අනිත් දවසේ ඒක වැඩි අවධානයක් දීලා හොඳ පැත්ත විතරක් ලියන්න. අර වගේ විශේෂිත පද නැවත අරමුණ කරා එන විස්තරය මිලි සෙකන්ඩ්ස් වලට දාලා කරන්න නැත්නම් තින් ස්ලයිසිං ඔෆ් ටයිම් කියලා පුළුවන් තරම් විස්තර සහිතව ලියන්න කියලා අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස. සක්මන් භාවනාව උදෑසන. සක්මන් භාවනාවේදී පියවර කීපයක් සිහිය පවත්වා ගත හැකි විය. වම් පාදයේ තනකොළ වදින විට දැනෙන දැනීම දකුණු පාදයට හාත්පසින්ම වෙනස් විය. එනම් වම් පාදයේ තබන විට පළමුව තනකොළ වල උඩ දළු සියුම් ලෙස කකුලට දැනී ක්‍රමයෙන් තදවන ස්වභාවය නිරීක්ෂණය කළෙමි. දකුණු පාදයේ තබන විට වැඩිපුර දැනුනේ තද ස්වභාවයයි. නමුත් දකුණු පාදයේ තබන විට ශරීරයට විශාල ශක්තියක් දෙමින් වැඩි සහයක් දක්වන අයුරු දැනිනි. මෙසේ පියවර පහක් පමණ තබන විට සිත නිරායාසයෙන්ම අතීතයටත් අනාගතයටත් විසිර යයි. එයද සුළු වේලාවකින් අවබෝධ කරගත හැක. පසු නැවත සිත මූල කර්මස්ථානයට රැගෙන එමි. මේ ආකාරයෙන් සිහිය පිහිටවීමත් විසිරීමත් තරඟ කරමින් තමන්ගේ වාරය ගන්නා දෙසද බලා සිටියෙමි. මේ ලෙස අඛණ්ඩව කරගෙන යෑම උචිතදැයි උපදෙස් පතමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවත් අති උත්තරීතර නිවන් සුවත් පතමි. ඔව් මේක අපි අර මුලින්
කියන්න උත්සාහ කරපේ ගත්තොත් හිත පිට යන හැම වෙලාවෙම හිත ආපහු වෙනවා. හිත පිට යන එක ගැන අපි චෝදනා පත්‍ර ලිව්වට කවදාකවත් පිටගියේ හිතක් ආපහු එන එක ගැන ලියන්න දන්නෙත් නෑ, ඒක පොසිටිව් කියලා දන්නෙත් නෑ, ඒක නිකම්ම නිකන් හම්බෙච්ච ලාභයක් කියලා දන්නෙත් නෑ. ඒ නිසා කමඨාන් කරන්නේ වාර්තා කරන ඉදි කියනවා පිට යන එක ගැන ලිව්වට කමක් නෑ, ඒක චෝදනා පත්‍රයක් විදිහට ලියන්න එපා, පිටගියේ හිත ආපහු එන්නම එපාය. අන්නේ එන පාර පොඩ්ඩක් ගැන හොයන්න කියලා. මේක පේනවා ඒක ටක් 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 ගාලා හිත වෙනවායි කියලා. එතකොට ඒකේ තියෙනවා තවත් වැදගත් දතිච්චය, හිත පිට යන්නේත් මගේ චේතනාවට නෙමෙයි, ආපහු එන්නේත් මගේ චේතනාවට නෙමෙයි. ඔබ දැනගත්ත දවසේ තියෙනවා කාගේ න්‍යායපත්‍රයකද මේ හිත පිට යන්නේ, කාගේ න්‍යායපත්‍රය ආපහු එන්නේ කියලා බැලුවොත් ඒක කිසිම පාලන ත්‍යක්ෂයක් අපිට නෑ. එහෙවිතේදී අපි හිතන අපි දරුවන්ට කියලා දෙන්න පුළුවන්, දරුවා හදන්න පුළුවන්, දරුවන්ට උපදෙස් දෙන්න පුළුවන් කියලා හෙළුවෙන් ඉන්නේ. හෙළුවෙන් නෙවෙයි හෙළුවේ. දරුවන්ට මේක තේරෙනවා දෙමාපිය පෙන්කින් පිස්සු. හොඳ උන් භාවනා කරන්නේ නැතුවට තේරෙනවනේ. ඒ නිසා අපි දැනගෙන කිව්වොත් දරුවෙකුට හිත පිට යනවා, ආයෙක උඹේ උමනාට මේ නෙවෙන්නේ. හැබැයි බුදුහාමුදුරුවෝ කියනවා ආපහු එන පාර බලාගෙන ඉන්න කියලා. එන පාර පාණයක් කරද්ද නෙමෙයි සිද්ධ වෙන්නේ. එන පාර ගන්න එතකොට ලෝකෙ තියෙන ලොකුම සාහිත්‍යයට යනවා. පුතඥයා හරින්න හිතේ නමක් වඩපත් වෙනවා. මේ ලෝකෙ ඔළුවෙන් හිටගෙන බැලුවා වගේ පේනවා. මේ ලක්ෂණ පරිසරයක් තියෙනවනේ. කකුල් දෙක අතෙන් බලන්න මේක දිහා. මුතුම ලක්ෂණයි. අර පාලමුලට ගිහිල්ලා. එන්න බලලා අනිත් පැත්තල කකුල් දෙක අතෙන් බලන්න සම්පූර්ණ ආටිස්ටි. උත්තම කලාකාරයෙක් මට කිව්වා මුතු ලක්ෂණ බලනකො සිලිපාද පේනවා නිල්ලෙන් බහින කොට කියලා. පොඩම නතර වෙන්න. හැරලා කකුල් දෙක අතෙන් බලන්න කිව්වා සිලිපාද දිහා. මගේ අවබෝධයේ සිලිපාද දිහා බලනවා වගේ පේනවා. අපි මෙතෙක් බලලා තියෙන්නේ පිට යන පැත්ත විතරයි. බුදුහාමුදුරගෙන පොඩ්ඩක් අනිත් පැත්ත හැරලා ආපහු පිට ගියොත් එනවාමයි. කටපට කටු උසන්න බෑනේ. එහෙමනම් අපි පිට ඉඳපයි දැන්නක් කොහෙද ගිය කැතන. ආපහු එනවා. එන එක බලන්න පුරුදු වෙච්ච දවසෙට එනවා manussත් ප්‍රතිලාභය කියන්නේ ඔන්න ඕක. එනික මට ඕන විදිහට නෙමෙයි ජීවිත වෙන්නේ. බුදුනික කියනවා මට ඕනකට වෙන්නේ කියලා ඒක නිකම් බුදු අතිශෝක්තිය. එහෙම කිව්වහරි දොස් කියන්න බෑ. එනේ පාර කියන්න පටන් අරගත්තොත්, එන පාර හොයන්න පටන් ගත්තොත්, එන පාර ගැන හොඳට විස්තර හොයන්න පටන් ගත්තොත් පේනවා නිවනත් අපේ මල්ලේ තියෙනවා, සංසාරෙත් අපේ මල්ලේ තියෙනවා. අපි කොයි එකද තෝරන්නේ කියලා. අපි තෝරන්නේ පිටයන් පිළිබඳ චෝදනා පත්‍ර විතරයි. අප වෙන එක ගැන ඒක ඉට්ස් එන්ඩාවමන්ට්, ඉට්ස් ගිෆ්ට්. ඕක ගැන පොඩ හොයන්න පටන් අරගත්තොත් බෞද්ධයා බෞද්ධයා පොඩි ළමයා ගෑ ලොකු ළමයා ගෑල් ළමයා පිළිනව කිසි වෙනසක් නැහැ. ඒ එන එක ගැන හොයලා හොයන එක වහලා තමයි මාර්යා ගීම ගහන්නේ. උදැන්ස පිටිපස්සල හොරේ කියනවා හරි හරි එයා පිට යවන එක ඇත්ත. මාර්යා හිත පිට යනවා. කොහොමද එන එක විතරක් බලපන් මාර්යාට කියන්න එපා. පිටි ගියකට කන ගැට වෙනවා කියලා. මාර්යා එයාට කියන්න ඕන තරම් පිට යවන්නේ කියලා. එන්නේ එන එක බලන්න. ඒක බලන ස්වරූපයෙන්, ඒක ලියන ස්වරූපයෙන් භවනාව කෙරුවා නම්, කමඨාන සුද්ධ වුණා නම් ඉතින් කියලා දෙන්න හිතනවා කහකටි මහා ශාලාවකට ගිහිල්ලා ඔක්කොම ගැන මේ තොපි සේසම පිස්සු. මේ පිට යන ඒවා ගැන කල්පනා කරනවා කවුද යකෝකට උත්තර දෙන්න තියෙන ඔය ප්‍රසන්න මිනිහටත් ඔය තරම්ම පිස්සු. මේ ඔක්කොම ආපෝ වුණා. නැත්තම් සෝරි. එච්චරයි කියන්නේ. මේක දැනුම් දෙන්න බුදු කෙනෙක් ඇවිල්ලා ඉන්නවා. කියන හැම වෙලාවම ආපහු එනවා. ඉන්නේ ඒක ගැන පොඩියට සලකන්න එපා. අපි යන්නේ ගැන කාලේ පැත්තකට දාලා එන්නේ එක්කෙන විතරක්. You are always on the way back home කියලා ඉන්නේ කියපනක් තියෙනවා. අපි නන්නත්තර වෙන හා වේගයෙන් ආපහු ගෙදර එනවා. Always on the way back home. අන්නේ ගැන විතරක් කතා කරොත් පේනවා ආර්යයන් වහන්සේලා කියන්නේ කවුද? ධර්මයක් ධර්මී කියන්නේ මොකද්ද? ඒක ගැන විතරක් ස්පෙෂලායිස් කරන මිනිස්සු අල්ලන්න ඉච්චරම ආත් නැහැ. ලක්ෂයක් ඉන්නවා මිනිස්සු මගේ අවධානය ගන්න බලන්නකෝ මට වෙච්ච දේ අරක වුණා මේක වුණා කියලා ඉන්නේ චෝදනා පත්‍ර හදා හදා චරිචුරු ගගා පත්‍රේ බලන්න ඔච්චරයි තියෙන්නේ ටෙලිවිෂන් එකේ බලන්න ඔච්චරයි තියෙන්නේ ටෙලිග්‍රාම් එක කියන්නේ ඔච්චරයි කට කතා කියන්නේ ඔච්චරයි SMS කියන්නේ ඔච්චරයි ටෙලිෆෝන් කියන්නේ ඔච්චරයි කල් බින්දවා ඉතින් දුතාලියා කොයි තියෙනම් ඔච්චරම් පිට යන පිට ඉන්න බෑ පිට නෑ නේ වෙන්න පුළුවන් එනේ ගැන පොඩ පිස්සු කතා කරනවා මේ පටාචාරාට ළමයි නැති වෙච්චලා එනේ ගැන බලන්න බැරිද කියලා පුදුනාදි පටාචාරාට පස්සේ මොකද්ද කිව්වේ නංගි සීයේ ලෝකම් කිව්වා එලෙව්වා රිද්දි නැතුව මේ පන්සිල් අරගෙන කමටහන් වඩලා මේ වගේ වෙලා රිට්‍රීට් කරලා හිටියේ නෑ පටාචාරායේ පුළුවන් ඉතින් අන්නේ හැකියාව
හැම කෙනාගාම තියෙන චුම්බකෙනික අදහන්නේ. ඒත් ඒකට කතා කරුවොත් මේ ඔක්කොටම වැඩි එක අල්ලන පොඩි ළමයා. පොඩි ළමයට කිව්වොත් එහෙම මෙන්න මෙහෙම පුතා දෙල්ලමත් තියෙනවා විසත්ති පාසලේ ගේම්ස් වගේ ඇත්තියෙනවා. ඒ ගේම්ස් දාලා කියනවා පිටියන් අරින්ද කොහොමද නොබිලිනේ හම්බෙන්නේ? පිටි ගිහලා ආපහු එන එක පොඩ්ඩක් report කරන්න. පිටියන තරමටම ආපහු එනවා. ඒ කියන කතා කරන ළමයා ඉබේම you must try to find a reason to be glad under any circumstances. මොන මිසප් එකෙත් gladness එකට reason එකක් තියෙනවා. ඒක ලිව්ව ඇමරිකාවේ ඔය කිලිනෝ පෝට කියන එක මේ පොලියන්න පොතේ ඒක ෆිල්ම් එකක් තියෙනවා පොතක් තියෙනවා. ඕන මට දෙතයි පිටපත දෙකක් මම ගෙනාව පොත් මේකට එනකොට. මොකද ඕගලන්ගේ පොඩි ළමයි කරන්න ඕන ඕගොල්ලෝ. කියන්නේගෙන අවුරුදු 7 ගෑන්නා මේ you must try to find a reason to be glad under any circumstance so hita pita giyana hari oy ena par diya bala pariyo gahanawa kiyanne gahala diyan eka pariyo portugal lo gahanawa gawada passe o pariyo gæniya kana gana apa gedara ena ek kitiyana pariyo aayeta ona ar gæn sota vikunna wasata kiyena pariyo gahala nai ඉතින් තියෙන්නේ ඔබ පිට යනකට ගහනවා ගහනකොට ආපහු එනකොට ඒකේ වාසිය ගන්න. ඉතින් බුද්ධාගම වෙත පිටිකේ ඔබ තියනයි කියලා මං හිතන්නේ ඔයගොල්ලෝ පිළිගන්නේ කියලා. ඔයගොල්ලෝ පිටිකේ හිටන්නේ මේ පාලි තනුවයි ව්‍යාකරණ යරි මේ තියෙන්නේ පොඩි පුංචි ටැක්ටික් එකක් දාන්න කියලා දීලා දැන් පොඩි ට්‍රික් එකක්. ඒ තමයි ඔබ පටන් ගුලින් කියන්නේ. මේකේ දීලා තියෙන විදිහට පිට යනව ගැන කතා කරන්න එපා. මේ හරියට තන පිට යන සහ ඇතුළට එන එක බොහොම ශීඝ්‍රයෙන් වෙනස් වෙනවා. අනිත් වාක්‍ය කියවන්න අපහසුද? තැනක තියෙනවා මේ ඒක යන වේගයේ බුදුන්සේ සඳහන් කරනකොට උපමාවක් අක් දෙන්න බෑ කියලා. මේක පිට යන එක විතරයි අපට පේන්නේ. මෙසේ පියවර පහක් පමණ තබන විට සිත නිරායාසයෙන්ම අතීතයටත් අනාගතයටත් විසිර යයි. එයද සුළු වේලාවකින් අවබෝධ කරගත හැකින් පසු නැවත සිත මූල කර්මස්ථානයට රැගෙන එමි. නෑ පිට යන එකයි අරමුණට එන එකයි කොහොම සුළු වේලාවකින් සිද්ධ. ඒ කියන්නේ ඒක වේගය කියන බැත්තරා. එච්චරම යූසුලුයි හිත පිට යන වේගෙ පිට යන්නේත් පැදුරටත් නෝකියා ආපහු බලාගෙන ඉත තව එන්නේ තේ වගේමයි ඒකට කියනවා තින් ස්ලයිසිං ඔෆ් ටයිම් දාලා පුළුවන් තරම් මිලිසෙකන්ඩ් වලට කඩන්න කරලා බලන්න පිට ගියේ කවපෝ එන පාර එක්සැක්ට්ලි එකම මෙතන ටිකට යන්නේ උටාජ් ස්ටේජස් හතරකින් විතර කරනවා රිචඩ් ඩේවිඩ්සන් මනසේ දාලා MRI ස්කෑන් එකට ෆන්ක්ෂනල් MRI ගේ ස්ටේජස් දෙකක් අල්ලලා තියෙනවා දැන් ඒ ගැන ලියන පුදුම තාලෙට මට හිතෙනවා මේ වචන වැරදිලා වත්තට බුදුරජාණන් කියපු පියවර හතර දැනගෙන හිටියා නම් ඌට තව එකක් දාලා බුදුහාමුදුරට තුමින් යනවා. ඒ තමයි සාමාන්‍යයෙන් ඕනේ න්‍යිරොලොජිකල් එක්ස්පෙරිමන්ට් එකක් ගන්න, ඕනේ සයිකොලොජිකල් තියරිස් එකක් ගන්න, ඕනේ ක්වොන්ටම් ෆිසික්ස් අලුත් සොයගැනීමක් බලන්න බුදුහාමුදුර හොයපු එකක් තමයි අන්තිමට පරිශ්‍රණේ මා විශාල එකක්. ඒකේ හත පහක දෙයක් නෑ. නිගමනයේ යනකොට පොට්ට චාන්ස් එකකින් මේක වෙන්න පුළුවන් කියලා ඌ දානවා. දාන්නේ මොකද්ද බුදුහාමුදුර කියපු එක? සම්පූර්ණ වණ්ඩාර රිසර්ච් එක බලලා අපි කියනවා පොරක් තමයි කියලා. පොරක් නෙමෙයි කෝපි කරලා තියෙන්නේ. තොයි අන්තිමටම කියනවා කොහෙන් කර කියලා හරි අපි යන්නේ ෂෝෆන් නව පෝට් එකට තමයි කියලා. ෂෝෆන් නව තමයි ඉස්සල්ලාම බුද්ධ ධර්ම වෙස්ට් එකට ගෙනාවේ. යාවි පොත් කියුවේ වට අමුතු මේ අපි අහන ප්‍රශ්න ඔක්කොටම උත්තර බුදුහාමුදුරු කියලා තියෙනවා. අපි ඉතින් බාර ගන්න යන්නේ බුදුහාමුදුරු කිව්වද? සයන්ටිෆික් පැත්තෙන් ඇවිල්ලා කවුරු හරි රිසර්ච් එකක් දාලා උගෙනම දාලා පේටන්ට් report කරලා දැම්මම අන්න අපි සැලුට් එකක් ගාලා බලනකොට යට ඉන්නේ බුදුහාමුදුරුවෝ. මේ සයිකල් එක කරකිලා ඉවර වෙන වෙලාව දැන් ඇවිල්ලා තියෙන්නේ දෙක එකතු වෙනවා. මොකද බුද්ධාම වෙනකත් කට්ටියත් ගිහිල්ලා තියෙනවා සෑහෙන දුරට අල්ලගෙන. ඊට පස්සේ රිසර්ච් කියන කීවලා බලනකොට පේනවා මේ දෙක එකමයි. චෙකින් මොරින්ඩත් එක කතාව කියනවා. චාර්ල්ස් ලාන්ඩත් කියනවා. කාල් මාක්ස්ත් කියනවා. කාල් මාක්ස් ලියලා තියෙනවලු අප්‍රසිද්ධ ලියුමක දුවට දුව මේ දවස්වල මම ඉන්නේ තන්නේ කරා මෙන්න මේ වගේ එකක් ලියලා තියෙනවා. අපි කියන්නේ කොරිඩෝ එක සක්මන් කර කර ඉන්නේ මම කොච්චර විවේකීව ඉන්නවද කියලා කියනවනම් අරණ්‍යක භාවනා කරන ස්වාමීන් වහන්සේ නමක් මට සී වෙනවයි කියලා ලියලා තියෙනවා. කොච්චර දැනගෙන තිබිලා තියෙනවද බෞද්ධයවත් දන්නේ නැති සක්මන කියන එකද? එවිදිමින් ඉන්නකොට මට ලැබෙන රිලැක්සේෂන් එක අරණ්‍ය වාසී භික්ෂුවක් සක්මන් කරනකොට තියෙන රිලැක්සේෂන් එක මට කියනයි කියලා.
ඉතින් ඒ ඔක්කොගෙම වෙලා තියෙන අන්තිමටම බුදුරජාණන්සේ කරපු ඒ තීව්‍ර පරිශ්‍රණේ කොටසක් අරගෙන ඒක ප්‍රසන්ටේෂන් එක විතරයි. ඉතින් අපිත් අපි මේ කරපු පරිශ්‍රණයක අපි දින හිත පිට යනවා යනවා එනවා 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 තමයි. මේකදී ආපහු එන්නේ හිතලද? ආපහු එනකොට තියෙන මෙකැනිස්ම එක මොකක්ද? සරති විවරති උත්තානි කරෝති දේසේති. ස්ටැන්ඩ් සතරක් පුදුවන දේශනා කරලා තියෙනවා. දැන් තියෙන top top class scientific research වලට වැඩි දෙගුණයක් efficient බුදුරජාණන් වහන්සේ කිව්වේ. මේ පිටකේ හිත ආපව වෙන්නේ භාවනා කරන අය විතරක් නෙවෙයි. බෞද්ධයන්ගේ විතරක් නෙවෙයි. කමඨාන් සුද්ධ විචයගේ විතරක් නෙවෙයි. කමඨාන් සුද්ධ වෙච්ච කෙනාට කියන්නේ මේක විතරක් ලියපන් කියලා. මොකද මේකට අපි අරියක් දෙන්න ඕනේ නිසා අපි යනවා ඊගා ප්‍රශ්න. දෙරුවන් සරණයි ගරු ස්වාමීන් වහන්ස, සක්මන් භාවනා කරන වෙලාවේ මම වම දකුණ යන ලෙස සිතමින් සක්මන් කෙරුවෙමි. ඒ වෙලාවේ යම් අරමුණු ආවත් එය වළක්වාගෙන යලි වම දකුණ යන සිතමින් සක්මන් කෙරුවෙමි. පරයන්කයේදී සිත කලබලකාරීව ඇත. නමුත් හැම මොහොතකම ආස්වාස ප්‍රස්වාසයට සිතගෙන ඒමට උත්සාහ ගනිමි. එවිට නාසිකාග්‍රයට දැනුනේ නැතත් බඩ ඉහළ පහළ යන බව දැනුනි. හුස්ම රැල්ල නම් දැනෙන්නේ නැත. මම ආධුනික යෝගාචරයේක් බැවින් කරුණාකර කමතහන් දෙන ලෙස ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට පෙරවන් සරණයි. හතරවෙනි වාක්‍යයද කියන්නේ උල්ටිගේ පරයන්කයේදී සිත කලබලකාරීව ඇත. නමුත් හැම මොහොතකම ආස්වාස ප්‍රස්වාසයට සිතගෙන ඒමට උත්සාහ ගනිමි. එවිට නාසිකාග්‍රයට දැනුනේ නැතත් බඩ ඉහළ පහළ යන බව දැනුනි. මම කියන්නේ නැතුව කවුරු හරි කියන එක ලැබෙනවා නම් ඒක හරි නැවුම්. මගේ හිත කලබලයි. හිත ආපහු එනවා. එනකොට උදරේ පිම්බීම ඇකිලෙන් වැටෙනවා. ඒක හොඳට කියනවනේ මම දැන් මෙතන කියන්නේ කයට හිතාපු හැටි එක හුස්ම ගන්නකොට නාසිකාගයට උණුසුම සිසිල් වැටෙනවා. නැත්තම් හුස්ම පීඩාගෙන යන හැටි වැටෙනවා කියන වාක්‍ය කියනවනම් උදේ පිම්බි මැකිලි වැටුණා කියලා අන්න ඒක තමයි මම අර පළවෙනි තුන්තරේම කිව්වේ. ආපහු හිත ආවනම් ඒ බවට ලකුණක් තියෙනවා. අන්න ඒක report කරන්න දන්නවනම් ඒ කියන්නේ මෙයා මුළු සයිකල් එකම අල්ලලා තියෙනවා. අපේ යක්කු එළවනකොට මේ යකා මේ කොම්ප්‍රොමයිස් කරලා පාන්දර විතර ඌ යන්න තීන්දුව කරවගන්නවා. ඉතින් එතකොට යකාට හොඳටම ගහලා අනම්මනම් කරලා ඌ යන්යන් කියලා කියන. ඒ වෙනකොට ඔක බොරු කියන්නේ යන්නේ නැහැ. ඒ කියන්නේ යනකොට ලකුණක් කරලා ඵලයන් කියන. එතකොට මොකද්ද කරන්න කියන්නේ? අපිත් වෙන දඬමාදි ගියා උඩ තින කොතරම් ඵලයන්ද? ආහෝ ඒක කරන්න බැව අරසා කරලා තියෙන මට එච්චර බලයක් නැහැ. එහෙනම් පෙර දිනේ පාළමේ මැදගමු කඩන්න ඵලයන්ද? ආහෝ බෑ අප්පයි ඌ අරසා කරලා තියෙන කරන්නේ. එහෙනම් අපිට පුළුවන් මේ දින කිරිගහේ අත්තක් කඩන්න. හා කියන. ඔබ යකා යනකොට බ්‍රාස් කරලා කඩන්න වැටෙනවා. එතකොට දන්නවා යකා ගියා කියලා. නැත්තම් බොරුනේ කරන්නේ. සකගියන ලකුණක් තියෙනවා. පාන්දර තුනට තුන්නටි හූ තියාගෙන කිරියත්ත කඩහන යකා ගියා. ඒ වෙලාවේ වෙන කට්ටිය පිටේ ඉඳපා. ඒතකොට යකා උඩ ඇවිත් වහන්න පුළුවන්. ඊය තුල ඉඳී යකා ගියා කිව්වට හිතන්න එපා. යන්නේ නැහැ. යකා බොරු කියන්නේ නැහැ කියලා පොත්වල තියෙනවා. හැබැයි සමහරවල් යකෝ බොරු කියනවා. ඉන්න යනවනේ ලකුණක් කරලා පල්ලයක්. ඒක කාටරි ලීගලි කතා කරනවා නම් එකව රෙකෝඩ් වෙන්න ඕනේ. ඒත් යාර කියලා සයින් කරව ගන්න ඕනේ. උන්ට උසාවියට ගිහිල්ලා මං කිව්වා ඒ උසාවිය ගණන් ගන්නෑ. උසාවිය කියන ලීගල් සිස්ටම් එකක් තියෙනවා. මුත්‍රාඥාන්ති කියන්නේ ඒක කියන්නේ වෙරිෆිකේෂන් කියලා. කතා කරන්නේ වෙරිෆයි කරන්න පුළුවන් දේවල් විතරක්. වෙරිෆයි වෙන විදිහට කතා කරන්නේ යාගේ අන්ති විහිිත වෙන්නේ ආන මනුස්සයාර කියන්නේ මේ නිසා මම මේ දේ ගියා මේ දේ හරි ගියා මෙන්න මේකේ. ඒත් යාට පටක් කළා දෙන්න පුළුවන් මම කිව්වා විතරක් නෙමෙයි මම වෙරිෆයි කරන්න පොයින්ට්ස් දීලා තියෙනවා. ඒක නිසා සයන්ටිෆික් මේක ලීගල්. දේශනා කරපු හැම සූත්‍රයකම බලන්න මුලදී කියපු දේ අගට එක ගැලපෙන්නේ නැතුව යන්නේ. අගට යනදී මුලත් එක ගැලපෙන්නේ නැහැ කන්සිස්ටන්සි. ඒක ගන්න කොහොමද වෙරිෆිකේෂන්? මෙන්න වාක්‍යය. මම ඇවිල්ලා බලන්න මට හුස්ම පෙනුනේ නැහැ. ඒක අනවශ්‍ය වාක්‍යයක්. පෙනුනේ මොකද්ද? හොඳට පිඹෙනවා එක්කන තේන කියන්නේ මම නැවත කයට ආවා. එතක කයට ආව නම් නන්නතර විචිත ඒ එනකොට ආපු බවට සගා යන්න ඕනේ වුතුණක් තියාගෙන කියියත්ත කඩාගෙන යනවා වගේ ලකුණක් තියෙනවා. ඉතින් ඒක මම අගය කරනවා. මොකද මම කියනට වැඩිය කෙනෙක් යැති මෙලි වෙලා තියෙනක අන්න ඒ ටික නැවත නැවත බලන්න පුළුවන්.
පළවෙනි කීපු ලියුමක් තිබුණා ඒක බලන්න පුළුවන් කියන්නේ. ඒක වාර්තා කියදීම ඉගෙන ගන්න. මේක හොඳ පූර්වාදර්ශයක් වගේ තියෙනවා. අන්නේ වාර්තා කරන. එතකොට හිත පිට යන හැම වෙලාවකම සුභාශිංසනය. හිත පිට යන හැම වෙලාවකම වාර්තා කරන පිළිබඳ කොමියුනිකේෂන් පිළිබඳව ලොකු ඩිප්ලෝමා එකක් හම්බ වෙනවා. තුතුම සතුටක් ඇති වෙනවා. අපේ හිත මොනම තාලෙන්වත් කෙලසන්න බෑ කියලා. ඔච්චර කෙලෙසුවත් මට හදන්න පුළුවන් කියලා. එතකොට උපන් දාසිට කරපු නැවතට පවු නැත වරක් වෙන්දොත් කැලණිය කියලා අපි මම කියන්නේ ඒක උපන් දාසිට කරපු නැත කරව පවු නැත පිටිය සතිය පිටුපු මේ ක්ෂණේ සියර සියයක්ම හිත පිසුදු කරන්න දෙකක් තුනක් කරලා බලන්න ආපහු හිත ඇවිල්ලා tempත් වෙනකොට ඒක වර්තා කරලා එන සතුට එන මේ කියන්නේ මේ පවු හොදන්න පුළුවන් ගතිය ඒක ටික කාලයක් යනකොට කන්ටැජස් වෙන්න පටන් ගන්නවා ළඟ ඉන්න කයකෙත් පවු හේ දෙන්න පටන් අර ගන්නවා මේ වැඩි පිළිවෙත් මේක තමයි ආරම්භය ගරුතර පින්වත් ස්වාමීන් වහන්සේ අවසරයි මේ මාගේ පළබෝන නිවාසික භාවනා වැඩසටහනයි එක සක්මන් භාවනාව වම දකුණ වශයෙන් සිතමින් වඩන්නට පටන් ගතිමි. එක පාදයක් ඔසවන විට ඇඟ බොහෝ බර ගතියක්, තද ගතියක් දැනුනි. අනෙක් පාදය ඔසවන විටත් එසේම දැනිනි. මද වේලාවකට පසු පාදය ඔසවනවා, තබනවා ලෙස සිතන්නට පටන් ගතිමි. එවිට පෙරට වඩා ඇඟට සැහැල්ලු ගතියක් මෙන්ම සක්මන් කරන වේගය අඩුවන ගතියක් දැනිනි. පාදය හොඳින් බිම ස්පර්ශ වනවා දැනුනි. එසේම එක පාදයක් බිමට තබන විටම අනෙක් පාදය ඉබේම ඔසවනවා දැනිනි. මේ ක්‍රියා දෙකම එකවර සිදුවන බවක් දැනුනි. ඉන්පසු පාදය ඔසවනවා, ගෙනියනවා, තබනවා යයි සිතන්නට ගතිමි. එවිට තවත් වේගය අඩුවන බව දැනුනි. මෙසේ පළමුව වම දකුණ වශයෙන් හා දෙවනුව ඔසවනවා තබනවා යැයි බැලීම වැරදිද? සක්මන් භාවනාව ලිසියාකාරව වදන අයුරු පැහැදිලි කර දෙනමෙන් කාරුණිකව ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. වැරද්දක් නෙමෙයි මම මේ කියන්න හදන්නේ මේකට කීදීක තෝ අටා ගන්නකොට කියන්නේ එක පාදයක් එක වරකට මෙනෙහි කරනවා එක පාදයක් දෙවරකට මෙනෙහි කරනවා එක පාදයක් තුන් වරකට මෙනෙහි කරනවා එක පාදයක් එක වරකට මෙනෙහි කරනවා කියන්නේ වම දකුණ එක පාදයක් දෙගුණයකට මෙනෙහි කරනවා කියන්නේ වම ඔසවනවා තබනවා එක පාදයක් තුනට මෙනෙහි කරනවා කියන්නේ ඔසවනවා ගෙනියනවා තබනවා මේක හරියට රටට දාගත්ත එකක් හපන්න නැතුව ගිල්ලොයි එක පැදයක් කපලා ගිල්ලාමයි දෙසිරයක් කපලා ගිල්ලාමයි ඒකේ රසය ජීවිත දැනෙන ගතිය එන්නේ වැඩි වෙනවා. ඒක නිසා ඒ බුදුමි ස්වාමීන් වහන්සේ කියනවා අරමුණු අඩුකරන්න වැඩියෙන් මෙනේ කරා. කටට ගොඩක් දාගෙන ගිලගෙන ගිලගෙන යන්න එපා. ලැබිච්ච දේ හුඟක් වෙලා අපහපායි. එතකොට ඕජාව ඒකේ ධර්ම රසය හොඳට ඉවරද අපි සාමාන්‍ය ජීවිතය කරන්නේ කොටෝ කඩමුළු දාගෙන දාගෙන ගිලගෙන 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 යනවා. කුඹුල කිරිමැටි ගිල්නවා වගේ. එහෙම නැත්නම් කාපිරේ ඇට්ටම ගෙදර ගියා වගේ. කාගෙන කාගෙන යනවා. ඒක මේ කාපු දේවල් රස මිහිර දන්නේ නැහැ. මොකද ඒක මේ අපිනේක ඒ කාඩම්මන් දෙකට කමිනේ කරනවා. තුනට මෙනේ කරනවා. හතරට මෙනේ කරනවා. දිගට යන්න ඕජාව වැඩි වෙනවා. ඉතින් ඒක හොඳ ක්‍රමයක්. කිය කොඩ්ලමින්ද කරන සති පාසලේ මයින්ඩ්ෆුල් ඊටිං කියලා එක. අත්තිව අහගෙන ඔයගොල්ලෝ සති පාස කරන්න හදනවා නේ. අත්තිව අහගෙන ඉන්නේ කියලා එළම කියන ඉංගන්නේ වගේ අත දික් කරමින් ඉන්නේ. ඒකලි කියලා මේවා එකක් දානවා අතට. කරි ආහාර එක. කිහිල කියනවා දැන් අතට අහුවෙන හරිය බලන්න කියලා ඝනකම හැදය එබේ ළඟ අතිය පිළිකල බලන්න කියලා. අද්දකින් නෙමෙයි බලන්නේ අති. මෙමෙදි කියනවා නහයට ලං කරලා නහයෙන් බලන්න කියලා. ඒ මොන වගේ සුවඳක්ද? පොඩි කරලා කණින් බලන්න කියලා. ඊට පස්සේ අද්ද කරලා රූපේ බලන්න කියලා. ඒක අත ගාපු රූපෙමද නහයට දැනිච්ච දෙයමද කනට ආපු දේ දැන් හතර පොලකින් අපි හිතුවන් හතර ගිහින් මෙයා ආශ්‍රය කරලා බලව කඩලා පොඩ්ඩක් දිවි ගාලා බලන්න. දිවි ගාලා බලලා දැන් පහකින් දාන්න. ඊට පස්සේ කෑල්ලක් කන හොඳට අපන්න. අපිට මේකේ තියෙන රසවල දිව පුරා යන හැටි ඊට පස්සේ මුළු එකම කඩේ කියලා
එකල අහන අපි ඉදිරියට යනකොට අපිට මේව කරන්න වෙලාවක් තියෙනවා. අපි ටෙලිවිෂන් බල බල කයි වාර කියලා කියලා ටෙලිෆෝන් එකක් තියාගෙන අනම්මන නිකරන්නේ. මේක ඒකේ කන දේවල් දිරවන්නේත් නැහැ, හකන්නේත් නැහැ, තියෙන කෙලමිස්ස වෙන්නේත් නැහැ. සීනි දිරවන්නේ නැහැ. මේ බොක්කට හරි බරයි. කොලෙස්ටරෝල් එවන තන්නේ කෝෆැක්ටර්ස් එවන තන්නේ සීනි දිරවීම සිදු වෙන්නේ. ඒ නිසා හොඳට අහපහපයින් එකට කියන්නේ එක අරමුණක් උඩට ලං කරලා බලන්න නැත්නම් ලං කරලා මෙනේ කරන්න. මෙනේ කරපුවම වැඩි වෙන දෙයට බුරම පණ්ඩිස්වාංශ කියන්නේ මේ අරමුණේ ඕජාව වැඩි වෙනවා. මේ අරමුණේ රස වැඩි වෙනවා. එතකොට මේ අරමුණ කවදාකවත් ඇඟ ඇතුලේදී හිත ඇතුලේදී වද දෙන්නේ නැහැ. හිත ඇතුලට එහෙම රසමලකු නැති අරමුණක් දැම්මොත් ඒක ඇතුලේ කෝඩින් ඩිකෝඩින් ලොකු ප්‍රොසෙස් එකක්. හොඳට අරගෙන යන්නේ ඉස්සක් කරපු එක හොඳයි. ඔය විදිහටම යන්නේ හැබැයි තවත් දෙක තුනක් යනකොට මේ මිනී කර කර ඉන්න ඕනේ නැහැ. හිත මේ නොකර ඔය දේ කරන් ඉගෙන ගන්න. අනායාසින් කරන් ඉගෙන ගන්න. ඉතින් එනකන් නිකන් මෙකැනිකලි එකක් කළා වැඩි පුරා පහපා ඉන්නා වගේ අරමුණ හොඳට ළඟ ළඟ මිනී කරලා බලන්න. රූම ඉක්මනට ඒක ඇඟට දිරව ගන්න. ඉබේම අරමුණ වැඩි කරනවා වෙනුවට අරමුණ අඩු කරලා සතිය වැඩි කරන්න ගියාම හැම අරමුණක්ම නිවන් දොරටුවක් වෙනවා. දෙරුවන් සරණයි ගරු ස්වාමීන් වහන්ස. සමහර අවස්ථා වලදී ආශ්වාස හෝ ප්‍රශ්වාස නොදැනී යයි. තවත් අවස්ථා වලදී ආශ්වාස හා ප්‍රශ්වාස යන දෙකම නොදැනී යයි. එවන් අවස්ථාවන්හි ආයාසයෙන් හුස්ම ගැනීමට සිදුවේ. භාවනාවට පද්මාසන ඉරියව්ව රුකුලක් වේද? ඔබ වහන්සේට දෙරුවන් සරණයි. කොට පසු දෙකක් අපි ඉදිව එකක් මේක එකක් ඉතින් මේක භාවනා කෙරුව නැත්නම් ආනාපාන කෙරුවත් නැත්නම් සතිය ඉදුවත් විතරක් තේරෙනවා හුස්ම තමයි ආශාසිතේ තේරෙන්නේ ප්‍රසාදිතේ තේරෙනවා ප්‍රසාදිතේ තේරෙන්නේ ආශාසිතේ සමහරවිට හොඳට දිනවල දෙකම නැතිරියා ආනාපාන භාවනා කරන්නේ නැත්නම් මරණකම්ම තේරෙන්නේ නැහැ හුස්ම කෝටි 13ක් හම්බ වෙනවලු අපිට ඉප දෙනකොට අවුරු 100ක් අවශ්‍ය කියලා මේ කෝටි 13ම යන්නේ දැන් නැතුව එකක්වත් දැල්ලා නැහැ. එහෙම තමයි මේ දෙකල් සංසාරේ ගියේ. දැන් භාවනා කරන්න ගියාම පේනවා හතර පහක් දැනන 50ක් කරත් තේරෙන්නේ කියලා අඩු ගානේ මේ දන්න තොරතුරුවත් අපි සතුටින්ද වර්තා කරන්නේ කනගාටුවෙන්ද වර්තා කරන්නේ. ඒකත් කනගාටුවට දාගෙන දැන්. වහන්නකෝ. මේ ආශාදේ දෙනුට ප්‍රසාදේ තේරෙන්නේ නැහැ. ප්‍රසාදේ දෙනුට ආශාදේ තේරෙන්නේ නැහැ. ලොකු සමාඩ දෙකම නැතුව යනවා. මට හුස්ම ගන්න වෙනවා. දැන් උතෙක් කල් ගත්තේ වෙයි කීයක් මම ගත්තද මට ගන්නවද කියන එක ගාණක්වත් නැහැ. ඒකේ කපා. ඒ කපා වෙන්නේ දිමා හිටන්නේ. ආ කියනවා. අද කෝටි 13ක් හම්බෙලා ඊටම අවුරුදු 100ක ආනිසංස ලැබිලා ආවසල වෙලදී අපි ඔබ ගාණිව 60ක් මැරනවා. මේ ආචාර ප්‍රසද්ද පාවිච්චි කරලා 120ක් ඉන්න පුළුවන්. කොච්චර අපි ඉතාමත්ම වැදගත් දේ නොසලකනවාද කියනවා නම් අපි මේ වනර කෝටි කීයක් ගෙවලා තියෙනවද කියලාවත් අපි දන්නේ නැහැ. තව කෝටි කීයක් තියෙනවද කියලා දැන් මැරෙන වෙලාවේදී අනේ තව හුස්ම දෙකක් දෙන්නේ කියලා ඉල්ලනවා. මොකද දුවට මේ චෙක් එක අතන් කරලා දීලා හුද දෙලියක්. දැන් මේ වෙලාවේ ටොන් ගණන් යනවා. චෙක් කරන්න දන්නේ නැහැ. බැලුවොත් අන්පරණ දිහා බැලුවොත් බර ගන්න කවෙන්නේ නැතුව පයින් ලූටන බව දෙන මෙන්න මේ දැකපු දේ වැරද්දට ගන්න එක තමයි මාරය කියන්නේ. ඉතින් හරි පැත්තට ගන්න එක තමයි බුදු දහම කියන්නේ අඩු ගන්න බෑ දැන් තේරෙනවානේ කොච්චර උනන්දුවෙන් බැලුවත් සෑයින හුස්ම ගන්නක් යන්නේ පැදුරට යටින්. ඕකියා. මේක දැකලා ලස්සෙන් වාටා කරනවා කියලා කියන්නේ බුදුන් අදහම කියන එක. බුදුහාමගේ ශ්‍රද්ධාව තියෙනවා. ඒ වැරද්ද පේන්නේ සතිය නිසායි කියලා කිව්වොත් අපිට වැරද්දක් තිබා සතියක් තිබයි කියලා සතියක් තිබිකොල දාන බෞද්ධ ජනතාවක් අපි ළඟ ඉන්නේ. සතිය නිසායි මේ වැරද්ද පේන්නේ. ඒ තමයි සතිය උපකරන්නේ නැවත නැවත බලපං. ඒකට උඹ පුරුදු වෙයි උඹේ වැරදි බාර ගන්න. උඹේ තේරුම් ගනි උඹ මේ අත්‍යන්ත කාරණා කොච්චර මගාරවලද මේ ජීවත් වෙනද මේ බබාගේ හුස්ම බලනවා අම්මගේ හුස්ම බලනවා අනුන්ගේ හුස්ම බලනවා තමන්ගේ හුස්ම දන්නේ නැහැ. මේකට අවධානය යොමු කළොත් හැමදාම පශ්චාත්තාපය තමයි තියෙන්නේ. ඔත් ඒක පශ්චාත්තාපයක් නෙමෙයි මගේ පරිශ්‍රණයේ ආර්ය පරිශ්‍රණයේ ප්‍රතිඵලයක් කියලා මම ලිව්වොත් ඒ කෙනාට හුස්ම දෙකම නැති වෙනකොට ආයාසයෙන් හුස්ම ගන්න වෙනවා කියන වාක්‍ය ඒකාන්ත වාක්‍යයක් කියන්න හම්බ වෙන්නේ නැහැ.
ඒ වාක්‍ය අතව දෙනක් කියව. හරි කරදරයි නේ. සමහර අවස්ථාවලදී ආස්වාස හෝ ප්‍රස්වාස නොදැනී යයි. තවත් අවස්ථාවලදී ආස්වාස හා ප්‍රස්වාස යන දෙකම නොදැනී යයි. එවන් අවස්ථාවන්හි ආයාසයෙන් හුස්ම ගැනීමට සිදුවේ. මෙතෙන්දී ඔප්ෂන් හතරක් තියෙනවා. එකක් තමයි මේ වෙලාවේදී අපි දන්නේම නැතුව නිදට වැටෙනවා. ඒක මොකද දෙන්නකට වෙන්නේ? මම කියන්නේ හටියට වාර්තා කරන්න මේක ඔබ්සර්ව් කරන්න නැත්නම් දැනුමට නිින්දට වෙන්න early signs කියලා කියන්නේ ඕක තමයි මම කියන්නේ බලන්න කියලා. දෙක බය වෙනවා. මේ හුස්ම ගන්න බැරුව මනුස්සු ජීවත් වෙන්න බෑනේ දැන් හුස්ම නැහැ. ඒකයි යාට ලොකු giddiness එකක් එනවා. heart beat එක වැඩි වෙනවා. නැත්නම් ආයාසයෙන් හුස්ම ගන්න. ඔක්කොම කමටහන් සුද්ධ වෙච්ච නැති අයගේ වැඩි. කමටහන් සුද්ධ වෙච්ච එකන දන්නවා හුස්ම නැතුව අරමුණක් නැතුව සතිය පවතින්න පුළුවන් කියලා. ඉතින් අපි දන්නේ නැති ඔප්ෂන් එක. හරියට මීට අවුරුදු 225 ඉස්සෙල්ලා ඉබ්බටයිට ඔබල් රයිට් දැනගත්තා පොළවේ නැතුව උඩ යන්න පුළුවන් කියලා. එදා ඔක්කොම ලවුන්ට hina වුණානේ. එහෙම කොහොමද මේ පොළවේ උඩ යන්නේ දෙයක් කියලා? කඩවත් බෑ. අවුරුදු 200කට පස්සේ ඉඳන් බණ කියනවා කටුකුරු දෙස්වාමීන් වහන්සේ දැන් තේරෙනවලු රයිට් සහෝදර රයිට් කියලා. ඊදවසල කිව්වේ නෑ හිතුවේ නෑ මේ උපස්තරයක් නැතුව යහනෙකට යන්න පුළුවන් කියලා. බුදුරජාණන් ශෝක තමයි කිව්වේ අරමුණක් තීල පටන් අරගන්න ගැම්ම ගත්තට පස්සේ උගේ අරමුණක් නැතුව යනවා. එතකොට ෂොක් එක නෑ. පොළේ වදින්නේ නෑනේ. එතකොට ඒරෝඩයිනමික්ස් එන්නේ. ඒකට යන්න බෑ කායික මානසික සෞඛ්‍යයක් නැතුව. ඒ කායික මානසික නැත්තම් අපිට අනිවාර්යයෙන්ම හුස්ම ගන්න ඕනේ. නැත්තම් බය වෙනවා. නැත්තම් මොකක්ද උනේ කියලා දන්නේ නින්දට වැටෙනවා. ඒ තුන කියලා තියෙනවායි කියනවනම් ඒ කියන්නේ එයා දැන් ලෑස්ටි. ඒ මනස හැද මේක ක්ලික් වෙලා තියෙනවා. එයාට කියන්න බුණා බය වෙන්න බෝ එක හැරි වෙන්නේ හිමීට වෙන්නේ. හුස්ම අඩු වෙනකොට ඔය ප්ලේන් එක උස්සන්න හදන්නේ. දැන් ඒ ගේන් එක ආවට පස්සේ පොඩ්ඩක් තට්ට මාරු කරනවා. ඒකට ගල උස්සන බොයිලාවේ පටි පොඩ්ඩක් අද කරගනි. ඒකට කැබින් ක්‍රූ එක ක්‍රූ එකත් පටි ද කරගන්නයි කියලා පොඩි මෙසේජ් එකක් එනවා කැප්ටන්ගේ. දඟලන්න එපා. ඒක තමයි බොහෝ ක්‍රිටිකල් මොමන්ට් එක ෆ්ලයිට් එකේ. ඒක අපි ළඟ නිතර වෙනවා. ඒවත් අපි දන්නේ නැහැ. ඇයි මන් නිතර වෙනවයි කියලා කියන්නේ හැම ප්‍රසආචක්ම ජීවෙන දන උක සිද්ධ වෙනවා. අපි උක වහලා තමයි ජීම ගෙනියන්නේ. හැම ආස්වාසයක්ම ජීවෙන දන උක සිද්ධ වෙනවා. ඒක නොදකින එක තමයි අපේ දින පුතක් යනකම. දැන් මේ පේන්නේ දෙකම ආශල් ප්‍රසආස දෙකම සංසිඳන වෙලා. දොඩට භාවනා කරපු කෙනෙකුට පේනවා එක හුස්මක් ඇල්ලුවොත් හුස්ම දන්න දැනදලා නොදන්න දැනට යනකම් අනිවාර්යයෙන්ම ගිහලා තමයි ඊගා හුස්ම මතුවේ. ආශාච ප්‍රසාචර මාරු වෙනවා. මේ මාරු වෙන තැන තියෙන මේ නොදැනෙන ගතිය කිව්වොත් දැනන ප්‍රමාණය 120ටත් අඩුයි නොදැනන ගතිය 180ට වැඩි කියලා මෙලෝ යක්ෂෙක් පාර ගන්න එකක් නැහැ. අපි මේ දන්නේ ටිප් ඔෆ් ද අයිස්බර්ග් විතරයි. ඒක 10%. අයිස්බර්ග් එක යට තියෙන එක අපි දන්නේ නැතුව තමයි මේ කතා කරන්නේ. ඒ නිසා අපි ජීවත් වුණාට අපි මේ දන්නේ හැප්පෙන ඉදරන්ඩ ගෝචර වෙන ගොරෝසු කොටස විතරයි. එහෙම නැති විශාල කොටසක් යට තියෙනවා. ඒක ආධ්‍යාත්මිකයි. ඒක දාර්ශනිකයි. ඒක ආගමනුරූපයි. ඒක සිදු වෙනකොට ඔන්න ඔයගේ දන්න තැනින් නොදන්න තැනකට වචන කියා ගන්න බැරි තැනකට මම යන නැතුව සිදු වෙන තැනකට යනවා. ඉතින් මේකට හරි බයයි පුතඥයනේ. පුතඥයනේ දෙන්නේ කරකොල ඇරියවා. පුතඥයනේ දෙන්නේ අන්නෝන් එකට ගිහිල්ලා අතහැරියවා. ඉතින් කලබල වෙනවා. ඒ කියන්නේ ශ්‍රද්ධාව නැහැ කියලා කියනවා. බුදු කෙරේ ශ්‍රද්ධාව නැහැ. සීල කෙරේ ශ්‍රද්ධාව නැහැ. සතිය කෙරේ ශ්‍රද්ධාව නැහැ. සීල සතිය මේ ශ්‍රද්ධාවත් ඇතුව ගියොත් හරි ආසාවක් ඇති වෙනවා මේ නොදන්න තැනට යන්න. ඒක තමයි ස්කවුටින් කියන්නේ. ස්කවුටින් වල කියන්නේ මේ ප්‍රිපෙයාර්. මම ගිනියන් හදන්නේ කරකොල අතාරින්න හදන්නේ. නයිට් කොම්පස් මැච් එකේ වගේ කරකොල අතාරන දැන් බලන් ගෙදර ගන්න ඵලයන් කියලා අපි යා ප්‍රිපෙයාර් කරනවා. නැත්තම් සුනාමි එකට බුරුදු කරනවා. දැන් අපේ තියෙන තාක්ෂණය අපි සුනාමි වලට එනකොට පැත්තකට දානවා. එතකොට අපි හිතනවා හයියෙන් හුස්ම ගන්න ඕනේ කියලා අත්‍යවශ්‍ය නැහැ. ඔබට මේක හිමීට ග්‍රැජුවල් වෙන වැඩක්. පළවෙනි දෙකේදී ඇත්තටම කාටවත් ඔය වගේ වෙනව ඕමත් ලියන්න බෑ හුඟ දෙනකොට. දැන් සූදානම් වෙන්න මේක එක සැරේ වෙන්නේ නැහැ ටික ටික වෙන්නේ. අද ඊට වැඩි යනකම් යන්න පොඩ්ඩක්. හෙට වෙනකොට තව පොඩ්ඩක් හිතරට යන්න. අනිද වෙනකොට තව විතරක් යන්න.
ඕක පුරුදු කරන්ඩ ඕකට මැක්‍රෝ ලෙවල් එකේ ට්‍රේනින් එක තමයි හැමදාම නිින්දට යන වෙලාවේදී අවදියේ ඉඳලා නිින්දට යනකොට හිත කය සකස් වෙන හැටි බලන්න. ඔක තැනකදී නොදන්න තැනකට එනවා අපි කියනවා නිින්ද කියලා. හිත ඒකට පොඩ්ඩක් ඇතුළට යන්න පුළුවන්. අනිද්ද තව ටිකක් යන්න පුළුවන්. ඔහොමම නිින්දට යන හැටි දකින්නකොට පේනවා ඒක නිකන් අර සින්ඩරෙල්ලා ලෝකයක්. මෙහෙම නැත්තම් කතන්දර ලියලා තියෙන අපි හැම කතන්දරයකම ඔය වගේ නිකන් පොඩි උන්ටල නිින්ද යන වෙලාවට කියන කතන්දර වගේක් තියෙනවා. ඒකේ බබවකට වැටෙනවා. වැවේ යටට ගියාට පස්සේ මෙන්න ගල්ලෙනක් පතුනවා. ගල්ලෙන දිගේ යනකොට මෙන්න වාත්තරම් මාලිගාවක් හම්බුනා. මෙන්න මේ මුකුන්ද මේ කිඳුරෝ දැක්කා. ඒ කතාව ඔක්කොම නැලවිලිලා. ඔයකේ හිම වෙනවා. කොයි නොදන්න ශේෂ්ත්‍රයට ගියාට පස්සේ අපි හිතේ දින ඔක්කොම යටි පහුවලා තියෙන කුණු හරප හැංගිලා තියෙන දේවල් ඔහි එළියට එන්න පටන් ගන්නවා. ඔක්කොම සුරංගනා කතා. ඉතින් එතකොට අපි ආය බබෙක් වෙනවා. බබෙක් වෙන්න නම් ආයතෙන් උස්ප ගන්න එක එකම ඔප්ෂන් එක කියලා හිතයිපා. ඒ නොදන්න ශේෂ්ත්‍රයට සූදානම් වෙලා යන්න පද්ද පරියන්කේ හොඳම දේද කියලා අහනවා. මේ මොකේද අහන්නේ හොඳම දේ? ඈ පත්මාසනේ මොකේද හොඳද කියලා? භාවනාවට පත්මාස ක්‍රියාව රුක්ලක් වෙනවා. ඒ ප්‍රශ්නේ තියෙනවා භාවනා කියන වචනේ හුඟක් misunderstand කරලා තියෙනවා. කවුරු හරි මං අහනවා නම් මං අහන ප්‍රශ්නේ පත්මාසනේ සතියට උදව් කරනව නැද්ද කියලා ඇහුවොත් නම් මං හිතන එක තේරුමක් ඇති ප්‍රශ්නයක් කියලා. භාවනා කියලා කියන්නේ මහා මතර වචනයක්. ඒක මොකද්ද දන්නේ භාවනා කියනකින් තේරුම් කරන්නේ. ඒ නිසා ඒක define කරුවොත් මම එනවා සාකච්ඡාවට නැත්තම් මම කියනවා පද්මාසනේ සතිය පිටවන්න උදව්වද කියලා බැලුවොත් ඕපනිෂේකක් තියෙනවා. ඉඳ ගන්නකොට පහසුවට ඉඳ ගන්න සතියට උදව් කරන විදියට. පහු වෙනකොට ඉරියව හදන්න පුළුවන්. ආරම්භයේදී ඉරියව ගැන එච්චර ඉරවන්න යන්න එපා. හොඳ පහසුවට වාඩි වෙන්න. ඉන්න තැනක කය සමබරව තියාන වාඩි වෙලා සති වෙන ගත්තට පස්සේ ඕනම් පරියන්ක බද්ද මේ බද්ද පරියන්ක පර්පාදින හදා ගන්න පුළුවන්. අවසරයි පින්වත් ස්වාමීන් වහන්ස, මෙය මාගේ දෙවැනි රිට්‍රීට් වැඩසටහනයි. මම දිනපතා භාවනා කරමි. ටික කාලයක සිට මම පරයක් භාවනාවට වාඩි වී සුළු මොහොතකින්ම මට යම් විදියක පැහැදිලි ආලෝකයක් විටෙන් විට විවිධාකාරයෙන් දිස්වේ. උටක මාගේ නරල ප්‍රදේශයෙන් ලොකු එළියකින් ආලෝකමත් වී දැනේ. මෙම එළිය මම ඇස් අරගෙන ඉන්න විට දැනෙන පරිදි ආලෝකමත්ය. ඒ දෙස අවධානයෙන් බලා සිටින විට එය නැති වී යයි. තවත් සමහර විටක පොරන් එළි වැනි විචිත්‍ර ආලෝකයන් දිස්වේ. පොඩි තිතකින් පටන්ගෙන විශාල එළියක් ලෙසට විහිදෙමින් හෝ විශාල එළියකින් පටන්ගෙන ඒ දෙස බලා සිටින විට පොඩි දම්පාට තිතක් දක්වාද වෙනස් වීගෙන යයි. මෙම එළිය දෙස ප්‍රබෝධමත් සිතකින් සුළු වේලාවක් බලාගෙන සිටිය හැක. නමුත් එසේ කිරීම සුදුසු දැයි ගැටලුවක් ඇත. මෙය පහදා දුන මැනවි. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. පළවෙනි වාක්‍යයේ නැවත ආරම්භක වාක්‍ය. මෙය වාගේ දෙවැනි රිට්‍රීවල් තමයි. ටික කාලයක සිට මම පරයක් භාවනාවට වාඩි වී සුළු මොහොතකින්ම මට යම් විදියක පැහැදිලි ආලෝකයක් විටෙන් විට විවිධාකාරයෙන් දිස්වේ. ඒකදී පරියන්කින් වාඩි වෙලා ආලෝකයක් නැත්තම් තමයි සාමාන්‍යයෙන් අවධානය යොමු කරන්නේ මොකේදද කියන එක. නැත්තම් මූල කර්මස්ථානේ මොකද්ද කියන එක. නැත්තම් සතිය අරමුණු කරන්නේ මොකද්ද කියන එක කියලා නැතිකම මේ රචන නඩුව දෙනවා නඩු අංකේ කියන්නේ නැතුව දෙනවා වගේ. නැත්තම් මේ කියන්නේ මූල කර්මස්ථානේ මොකද්ද කියලා කියන්නේ නැතුව මේ පටන් ගන්නකොටම ආලෝකයක් පැටවෙනවා කියලා කියනවා. ඒක මං කියන්නේ බත් බෙදන් නැතුව මාළු බෙදලා කියනවා, ව්‍යංජන බෙදලා කියනවා කාකම් කියලා. කන්නේ මොනවද? බත් තියෙන්නේ බයි කන්නේ. බත් නැතුව নানা ආකාර දේවල් වටේ බෙදිනවා. ඒ වගේ මේ ඉඳගත්තර පස්සේ Taman මේ වගේ දෙයක් නොපෙන්වන නම් මොකද්ද බලන්න සූදානම් වෙලා යන්නේ? නැත්නම් මොකද්ද Taman මේ මූල කර්මත්තන වශයෙන් ගන්න කියන වාක්‍ය නැත්නම් ඒක පැහැදිලිවම අසන්නාසා රචනේ නොම ගැවීමක්. හොඳට පේනවා. ඊට පස්සේ පේන දේවල් දිගේ යනවා. කෝකින් යනවා, මේකින් යනවා, ඒ ගියා මේ ගියා ඉතින් අන්තිමටම මේක හරිද වැරදිද කියලා ඊගා දාසේ ලියන්නේ නැත්තම් දැන් ඉදිරියපත් කරන්න තමන් වාඩි වෙන්නේ එකක් මූල කර්මස්ථානේ කරගෙන තියෙන්නේ. එහෙම නැත්තම් ඔය කොයි යන වල්ලාසිය කෙන්දිට තියෙනවා. ඉතින් ඒක ඒකත් එක ගියොත් ගමනක් නැහැ. ඒක කරනා කළා තමන් මේ
ටියුට ලයිට් එක තියෙනකොට ඒක තියෙන බෙන්ච්මාක් එක මාක් කරගන්න හිතත් ගනලා එතනම තියන්න. අනිත්ද ගනලා එතන නැත්නම් හැමදාම අපි මෙෂර්මන්ට් ගන්න ගියාම එකක් උඩ එකක් රීම් පෝස්ට් කරන්න බෑ. මොකද අපි බෙන්ච්මාක් එක එක තැන් වල. ඉතින් ඒක උඩ ගමනක් යන්න බෑ. ඒ නිසා අපි මේ ඔක්කොම අන්නතර වෙන හිත කොතනක හෝ බෙන්ච්මාක් එක පිවටල් පොයින්ට් එක අර මූල කර්මස්ථානයක් තියෙනවනේ. ඒක මේකේ නැතිකම රචින තියෙන ලොකු අඩුපාඩුවක්. මේක කියපු හැම එකකම ඒකෙන් පටන් ගන්නවා. මේක එතන බ්ලැන්ක් එකක් ගිහිල්ලා තියෙනවා. ඒක සමහර විටක ඕගනයිසර් එකේ දුර්වලකමකුත් වෙනවා. මොකද ඕගනයිසර් අපි කියනවා මේ රචනා ලියනකොට මේක ලියන්න කියන රචනයත් කට්ටියට දෙන්නේ කියලා. දීලා තියෙන්නේ. ඒ කියන්නේ එවනම් ලියුපේ එක නාකුරු දන්නේ නැතු වගේ ප්‍රශ්නයක් තියෙනවා. ඕගනයිසර් ඒකට බේරෙනවා. මොකද ලියලා තියෙනවා තමයි රචනෙ ලියන්න හදනකොට මූල කර්මස්ථානයෙන් පටන් අරගන්න. එහෙම නැත්නම් කැනවස් එක නැතුව චිත්‍රම් දෙන්න යන්න එපා. එතකොට ඔය එක එක දේවල් පේනවා. ඉතින් ඒවත් එක ගියොත් මමත් කතා කරන එක කාලේ නාසය වෙනවා. මම සීරු දිනාගම දැනගෙන ඉපිස කියන්නේ පටන් ගන්නකොට කියන්නේ පරියන්ක භාවනා ආධුමික සක්මනක්ද මම කොතනද හිත තියන්න කියන්නේ. අරමුණ කරගෙන ගියේ එල්ල කරගෙන ගියේ මොකේද කියන වාක්‍ය අපි අනිත් දවසේ බලාපොරොත්තු වෙමු. ගරුතර ස්වාමීන් වහන්ස, කමඨහන් වார்த்தාවක් ඉදිරිපත් කිරීමට අවසරයි. සිත ආස්වාද ප්‍රාස්වාස මූල කර්මස්ථානයේ තියාගෙන ඉන්නකොට රාග සිතිවිල්ලක් ආවහම ඒක නිකන් කොහොල්ල ගෑවුණා වගේ සිත කොහොම හරි හදන්නේ ඒ රාග සිතිවිල්ලම ආයෙත් දිගටම තියාගන්න. මූල කර්මස්ථානයට ආපහු එන්න ඕන කියලා මතක් වුණත් ඒ සිතිවිල්ල ගැන දිගට හිතවන්න සිත කොහොම හරි හදවනවා. දේශ සිතිවිලි ආවහම ඒවට ඒ තරම්ම නැහැ. සිතේ කලස්සලු භාවය ඇති කරන සිතිවිලිත් එහෙමයි. රාග සිතිවිලි කොහොල්ල ගෑවුණා වගේ නම් දේශ සිතිවිලි නිකන් වතුර ගෑවුණා වගේ. ඒවා ඉක්මනින් අයින් කරලා දාන්න පුළුවන් ගතියක් තියෙනවා. මේ දක්ුණට වෙන්නේ සක්මන් භාවනාවේදී හරි එදිනෙදා වැඩවල සතිමත් වෙන්න උත්සාහ කරන වෙලාවට වගේ. පරයන්කයේදී වෙනවා අඩුයි. නමුත් නොවෙනවා නෙමෙයි. එහෙම තමයි දැනට තේරෙන්නේ. තව ඒ ගැන විමසිල්ලෙන් ඉඳලා වාර්තා කරන්නම්. ඒ කෙසේ වෙතත් නැවත මූල කර්මස්ථානයට ආපසු සිත ගන්න පුළුවන් බව දිනෙන් දින වර්ධනය වෙන බව පේනවා. භාවනාවේ ඒ දියුණුව ගැන ඇත්ත වශයෙන්ම සන්තෝසයි. මේ මට්ටමේදී ස්වාමීන් වහන්සේ දිය හැකි අවවාදයක් දෙනසේක්වා පෙරවන් සරණයි. මේකේ නම් මූල කර්මස්ථාන නම් කරන්න උත්සාහ කරනවා. මූල කර්මස්ථානේ කඩුව දුන්නා වෙනවා. රාගෙට කොපුව දුන්නා වෙනවා. රාගේ නම් කරලා තියෙනවා. නමුත් මූල කර්මස්ථානේ මොකද්ද කියලා මේ පරියන්කෙදි මේකයි, සක්මෙදි මේකයි කියලා කියන ගතියෙන් එල්ලේ පේනවා. ඉතින් එහෙම එල්ලයක් නැතුව කරන්න ගියාම රාගේ නබ දැනගත් එකට මම ගොඩාක් රචනා ශිල්පයට ස්තුති කරනවා. ඒ වගේ මේ හේතියෙදි මට නැවත නැවතත් අර නම් නොකරලද මූල කර්මස්ථානට යන්න පුළුවන්කම වැඩිකමත් මුද්ද නිරීක්ෂණයක්. නමුත් මිච්චර උදව් කරන මූල කර්මස්ථානේ නම කියපු නැති එක නම් ජඩ වැඩක් කියලා මං කියනවා. කුමන්ත්‍රණකාරී ජඩ නොකෑමනා වැඩක්. මේක නම කියලා කියන්න පුළුවන් නම් කර දෙයක් නෙවෙයි. ඒක දන්නවා නම් අපි නම කියවෙන්නේ ඒකට ලොකු ගෞරවයක් දෙන නිසා මේ දෙකම ලකුණු දෙකම හොඳයි. ද්වේෂයට වැඩිය රාගය හොඳයි. ඒ පොඩි සුදුන දෝෂයක් තියෙනවා, කනසල්ලක් තියෙනවා කියලා. කනසල්ල කියන්නේ ද්වේෂය තමයි. ඒ නිසා රාගය කොල්ල වගේ, ද්වේෂය වතුර වගේ කිව්වට කනසල්ල තියෙනවා නම් කනසල්ල කොල්ල වගේ තමයි. අපි පොල්ලු කාලේ කියන්නේ රාගෙට මොන මිරිස් කියලා. පොඩ්ඩක් ගැහුවොත් ඇති බත් එකක් කන්න පුළුවන්. අඳුන් දෙයිවල් ඕ පොඩ්ඩයි තියෙන්න. ආවට පස්සේ කොහේ යනවද කියලා හොයන්න බෑ. ඉතින් දැන් ඒකෙදි තියෙන දැන් මේ බෝල කර්මස්ථානේ තියෙන මෙතන රාගේ තියෙනවා. මේ දෙක දුන්නහම හිත යන්නේම රාගෙට නම් කාගේ න්‍යාය පත්‍රයක්ද කියලා. මේක දන්න කෙනෙක් මේ කතා කරන්නේ. මෙතන මූල කර්මස්ථානේ මේක නික්ලේශිතන නිර්මලතර ක්ෂේම භූමියක්. මෙතන කාන්තාරේ වතුර නැහැ, මොකුත් නැහැ. මේකට හිත යනවා. මේ බව දැක්කා. දැන් අහන්න තියෙන ප්‍රශ්නේ මගේ හිත කාගේ න්‍යාය පත්‍රයේද වැඩ කරන්නේ? මගේ හිත මරණ මොහොතේ කොහේ ඇයිද? අහන්න දැන් නෑ. පිටිතනි වතුර බැසෙයි. අපි මුළු ජීවිතේ පුරාම දන් දුන්නයි කියලා හිතන්. මුළු ජීවිතේ පුරාම සිල් රැකයි කියලා හිතන්.
මුළු ජීවිතේ පුරාම සමත භාවනා කෙරුවත් තාම අපිට අඳුර ගන්න බැරිව නැත්තම් උත්තර දී ගන්න බැරි නම් මේ සම්‍යක් කර්මන තියෙද්දී මේ මිත්‍යා අරමුණට හිතා දින ගතිය ජම්බින්ම ඇවිල්ලා තියෙනවා. ඒකට මම නිකන් ගැරඬි හැවක් නෙවෙයි. ඇල් ගැටවිල්ලෙක් නෙවෙයි. මම මේ අනුන්ට බයිලා කිය කිය ඇවිද්දට අන්තිම මොහොතේ මම කොච්චර වල්නරබල්ද කියලා. අද උගදනේ කිතුනේ අන්තිම උත්තර දාපන් දැන් මම කතා කරන්න බෑ අපරාධ දැන් ඔය ජෝතියක් දාන්න පාටියක් දාන්න එමු මම පස්සට දාපන් කියලා බුදුන් කියන නෑ නෑ ඕකම ඉදිරියට ගන්න මරණ මොහොතේ ඔච්චරයි ඒක නිසා බුදුන් පන්සල් කියන මරණ මොහොත නිතර සිපත් කරන එක නා මේක ජීවත් වෙන එක නා සතුටින් මැරෙනවා මම දැන් කරන්න යන්නේ කඩප්පුලි වැඩේ යා දන්නවා කඩප්පුලි වැඩේ නොකරත් හිත දුවන්නේ රාගෙට කියලා හැබැයි රාගෙට වැඩි මේ ද්වේෂයට දුනෝ මොහොතේ දුන සාරය අසාරය දෙක දුන්නට පස්සේ දුවන්නේ අසාරයට නම් මොකද්ද අපි හදාගෙන යන ಗುಣ ජීවිතය ඇති වැඩි. උත්තර දැන් අපි දෙන උත්තරේ තමයි ඒ බව දන්නවනම ඕක තමයි ඥාන කියන්නේ කියලා. මුදිනේ කිතුන නෑ නෑ කඩප්පුළු දේවල් දන්න එක ඥානයක් නෙවෙයි ඒක නරක දෙයක් නෑ. මගේ හිත ස්වභාවයෙන් රාගයට අදිනවා කියලා එයාම දන්නවනම් දෙතර කෙනෙක් නෑ. දෙදෙක් නෑ දෙදයිලස්සයි දෙකම එකයිව දැනුව තමයි උත්තරේ. මේකම පෙන්වන්නේ හිතට. ඔබට කොච්චර භෞතික විද්‍යාව ඉගෙනවද, රසායන විද්‍යාව ඉගෙනවද, ජීව විද්‍යාව ඉගෙනවද, ඉතිහාස ඉගෙනවද, භූගෝල ඉගෙනවද, ඔය කඩප්පුලි හිතම තමයි. මේකට මොන දෙන්න පෞරුෂත්වේ නැහැ නේ අපිට. මේකට මොන දෙන්න කායික ශක්තිය නැහැ නේ අපිට. මේ හිත උඩින් නම් සාන්ත, දාන්ත, තීන්ත, කූඩු වගේ ලසන්දර කට්ටිය මට පේන ඕගොල්ලන්ට පේන්නේ නැහැ. පාටියක යනවා ඒගොල්ලෝ හිතන. යතම් හද තියෙන හැට තත්ුවේ. ඉතින් අවශ්‍ය නැන්නේ අපි ලස්සට මේක අපේ අදාගෙන ඇවිල්ලා තිනා ෆොටෝ ගන්න තියෙන්නේ. දැන් ඒ ගේම යනවා. යට යන්නේ මොකද්ද කියලා? මේ පාලනයක් ඇති වෙලාවේ යන එක ටික දන්නේ නැහැ අපි පාලනයක් නැතිලා දන්නේ නැහැ. මේක දන්නේ කොහොඳද නබාරණ එක කිව්වොත් සදාචාරවාදියා කියන සතා පුතුමාකාර අන්තරාදි මිනිස්සේ. එතන දකින්න එකත් හොඳයි කියලා කියනවා. ඒකයි ආගම අපි පටන තැන මේ නරකදේ නරකයි කියලා දන්නේ එක දැනුමක් කියන්නේ දෙන්නේ සදාචාරය. නැතින හොඳ දේ බව දන්නේ කරන් දැනුමක්. නරකදේ නරකදේ බව කරන්න යන්නේවා ඒක සදාචාරයට ගැලපෙන්නේ නැහැ. ඒක දැනුම කරන්න යන්නේවා කියන්නේ. ඒකයි මේ දර්ශන විද්‍යාවේ ආගමයි වෙනස් වෙන දර්ශනේ ඒක ගණන් ගන්නෑ. සදාචාරය ගණන් ගන්නේ ස්ටඩි කරනවා. ආගම කියන හොඳ දේ බව දැනගෙන විතර ආගම නරක නරක වශයෙන් දැනගන්නේ පැහිල ඒක වහන. ඒක වරෙන් යට දාන. දැන් මේ කියන්නේ මේ ලියන එක නම් මම දන්නව පැහැදිලිවම ලියලා තින්නේ සතුටින් නෙවෙයි. නමුත් අපිට මාතෘකාවක් තියෙනවා. අවස්ථාවක් දුන්නොත් මගේ හිත කොහෙද යන්නේ? ඒකට මගේ හිත කියන්න වටිනවද කියලා. එහෙව් කඩප්පුලි හිතකට, එහෙව් නොකෑවන හිතකට, එහෙව් දහපතුරා හිතකට, එහෙව් අනර්ථය හදන හිතකට මම කියන්න තරම් පටිනවාද කියලා බුදුසසුනේ අනන්ත ලක්ෂණ සූත්‍රය අහනවා මේ විදිහට දුකටත් දෙන්නේ අනිත්‍ය නම් දෙන්නේ ඒ දෙයට මම කියන්න වටිනවද කියලා. ඒ නිසා මේ දැනීම හොඳයි කියලා කාගේ එනේන වෙලාවේ දැනගන්න මේ සතියෙන් තමයි මට උගන්වන්නේ. මොකද ක්ෂේම භූමිය අතහැරලා නිත්‍යෙහි භූමිය අතහැරලා බයින් දැන් අනුතර දායක තැන කියලා දන්නේ එක සතියෙන් ලැබිලා තියෙන එකක් එනේ හරියක් කාගේ දෙන්නේ. යන්න එපා හොයන්න එපා දැනගෙන බලන්න ඒක අපිට සම්පජඤ්ඤයට ගොඩක් උදව් වෙනවා ඉස්සරහ. අවසාන සිංගල ප්‍රශ්නේ ඒක සීලය ගැන ප්‍රශ්නයක් ඉංග්‍රීසි කහලිට අවසාන සිංගල ප්‍රශ්නේ කියලා අහනවා ඉංග්‍රීසියෙන් උතියි නෑ නෑ ඒක සීලය ගැන ප්‍රශ්නයක් හරි ඉතින් කියවම කරුණේ ස්වාමීන් වහන්සේ සමේ වියලි බව නැති කර ගැනීම සඳහා ආලේප කරන ආලේපන මොයිස්චරයිසින් ක්‍රීම් සමේ ගැල්වීමෙන් අටසිල් පදවල ඇති එක් පදයක් වන වර්ණ ගන්ධ ආලේපන යනාදී වශයෙන් ඇති සිල් පදේ බිඳෙනවාදයි කරුණාවෙන් පැහැදිලි කර දෙන සේක්වා. ස්වාමීන් වහන්සේට දීර්ඝායුෂ ලැබේවා. උචලංකරේ මම මෙල්බන් ගිය වෙලාවේදී මොනක්වත්ම ගෑවේ නෑ. මොකද ගානේ හැම එකෙම සෙන්ට් දාලා. කොමිසු ගෙනල් දෙන එක එක ලෝෂන් කඩ ගැවෙන මිලි හැම ඔක්කොම නිකන් කබරේ ගියාම යනවා වගේ පෙරදි ගියාම යනවා වගේ හැම දෙතරයක් ගියා. ඉතින් බද්දරමට ඇවිල්ලා කිව්වා ස්වාමීන් වහන්සේ ඔක් කරන්න බෑ ඔක හරි වෙහෙසයි. නැවට පස්සේ මුළු හංගම පුපුරු ගන්නවා. ඉන්න යන්නේත් නැහැ. කාන්නෙත් නැහැ. ඒක හොයලා ගඳ සුවඳ නැති මේල් ලෝෂන් එකක් හොයලාගෙන තුනට.
මේ ප්‍රශ්න නිසා. ඉතින් දෙවෙනි අවුරුද්දේ තුන්වෙනි අවුරුද්දේ උතර යනකොට ওই ආහඳු දැන් ඇවිල්ලා ඉනවා මීට කර. ඒ ආහඳු ඇවිල්ලා මේ ෆයිරිෂ් ජාතික බැඳලා ඉන්නේ අපේ සිංහල කෙල්ල. එයා කතා කළා මේ පොල් තෙල් මේක ගාන්නේ යෝග තමයි හොඳ මේක කියලා. ඒක කියලා දැන් අවුරුදු හතරක් දැන් ඇමරිකාව පිළිගන්නවා හොඳ මේක පොල් තෙල් කියලා. ඇත්තට අපි උඩට දැම්මේ පොල් තෙල්. ඒ දවස්වල දාපුවාම අයියෝ ගොරකයා මේ තෙල් ගාලා ඉන්නවා ඒක අගෝනුසා වාගේ. දැන් ඒක සුද්ධ කිව්වට පස්සේ මේක දැන් ඉස්සර තිබුණ පොල් තෙල් පාවිච්චි කරන්න තමයි කිව්වා මේ කොලෙස්ටරෝල් හැදෙනවායි කියලා. මං ඇහුවා ඒ වාහිකින් ගිහිල්ලා අපි එකෙක් රිසර්ච් එක කරන්නේ. මං කොහොමද කාඩද කඹරන්නේ කියලා. දැන් සාදේ මේ කොලෙස්ටරෝල් නෑ මේ කෝ ෆැක්ටර් එක తీර හැදෙන්න පුළුවන් කියලා. ඒක උදින් කාඩද මේ හම්බ කරන්නේ දැන් මැලේසියාව කියලා කිව්වා. මැලේසියාව කියනවා පාම් ඔයිල් වල ප්‍රශ්නයක් නෑ කියලා. මොකද උන් ජාතික නිෂ්පාදනයක්. අපේ මනුස්සයා පිටරට ගිහලා රිසර්ච් කරලා කියන පොල් තෙල් භයානක විය හැක. පොල් තෙල් තමයි උත්තරේ. මේ යෙත් මගෙන් ඉල්ලන රංජන් තල් තෙල්. මේ යන්නේ යන තැන දත්මණින් අඟුරුයි තල් තෙල්ුයි අරගෙන යනවා පොට්ටක් කැලේට ගියම හැරමිටියක් අතර ගන්න. එතකොට මට ගෙදර හිටියත් එකයි කොහේ හිටියත් එකයි ඒ නිසා ශික්ෂාපදේ නොකඩ යන්න දෙන ක්‍රමයක් මම කියන්නේ. චීන කඩේකට යන්නේ ඊළඟ සිංගප්පූරියෙන් මේ සිසම් ඔයිල් කියන එක. ඒක ගන්න පුළුවන් මේ සැලඩ් ඩ්‍රෙසින් එකට උනා. හරිම හොඳයි. ඔලිව් ඔයිල් ඩොට් එක හොඳයි. මේ පොඩ්ඩක් ගාගත්තාම අපි යුනිවර්සිටි කියනකොට දෙමළේ වුණ දෙන්නේ තලියෝ කියලා. ඌ විතරෝම ගාගෙන. බලන්න යකඩ වගේ හයිය අවුෙමයි ඉන්නේ. ඒ නිසා පොල් තෙල් ඊට වැඩිය හොඳයි. අලෙවි ටෙඩි හොඳයි. හිටන්ද වෙනකොට ඕගොල්ලෝ ඕග පර්ෆියුම් එකට ගන්න. පොල්තෙල් තලතෙල්. ඉතින් දැන් තියෙනක ඔක්කොම සුවඳ කවු වේවතියි. මේ සුවඳ කවණ එක කරන්න හොඳ නැහැ කියලා කියන අර්ථ තමයි. සිම්පතී කරන තරමට යන්නේ. නමුත් තමන් ගෑ වුණාට ගමන්නේ ගාණ්ඩ යන්නේ. ඒ වෙනුවට විකල්පයක් වශයෙන් මම කියනවා ඔලිව් ඔයිල් හොඳයි, තලතෙල් හොඳයි, පොල්තෙල් හොඳයි. ඔලිව් ඔයිල් තමයි ඒ දවස් අපි පුංචි කාලේ දිනන මතකද ලැක්ටෝගැලමයින් කියලා જાතියක්. ඒක පොඩි සුවඳක් තියෙනවා. ඒ මොකක්වත් නැහැ. තරතිල් පොල්තෙල් වගේ පාවිච්චි කරනවා මේ හැමත කිරි කියනවා. තරතිල් හැමත කිරි කියන්නේ කටට කිරි දානවා වගේ හැම හරියට සනීප කරනවා. ඒ නිසා දැන් මේ වෙනකොට ඒක බයනසෝ කියන්න පුළුවන්. මොකද පොල්තෙල් භාවිතාවේ ඒ තරමටම ඔය හොලිවුඩ් නිලියෝ ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරනවා. මගේ හැම මෙච්චර පහපත් මොකද පොල්තෙල් නිසායි කියලා. කාටද ආඩම්බර? අපි ඒක ගන්නේ කොහොම කොම් කර කර හිටියා. ඒ නිසා අපිට මේ සුවඳ කැවූ තෙල් යාති වුණේ නැහැ. නිසා පුළුවන් තරම් මගාරි. එහෙම කැඩුවයි එහෙම ගෑවුණයි කියන මේ අපරාධයක් සිද්ධ වෙනා නෙවෙයි. නමුත් සෙන්සිටිව් ප්‍රශ්නයක්. හොඳයි. So we have three English questions or reports. Venerable sir, walking meditation. When I first started this morning, I walked, reminding myself left, right. I then began to notice heel and toe. In my walk after lunch, I noticed the point I changed from left to right. Is this an improvement in concentration? What would be the other finer points to notice? It is a development but not towards the concentration. Concentration means attentive to the one single object continuously. Changing from left leg to the right leg is kind of a changing of the object. But it is not a improvement in the concentration but improvement in mindfulness. Even the object changes, mindfulness is continuous. Second thing, this is what the Buddha says, anicca. Changing nature. Mind is preparing for changing nature. Take the mindfulness as a pivotal point, take the mindfulness as the datum line, and let the object changes, but still you are consistent with your primary, consistent with the mindfulness. So that is the second point I would like to know. That means your mind is ready to change. You will evolve, metamorphosize from left to the right, never mind. So difference is just like 400 meters, you can 4 into 100, that means relay race. You are changing the baton from runner to the runner, but still you can maintain the lead. So likewise, even the baton is changed, lead is not
sacrifice, so likewise let the object change, but to keep the mindfulness in view with, so that you can understand in the changing world you can maintain mindfulness. That is what we call against the grain. After walking meditation, I sat down for sitting meditation. I experienced bright light seen near my forehead. I ignore and continue with meditation. Sometime later, I experienced I was moving away from my body. Suddenly, I became scared and woken up. Since I was unable to continue with the meditation, Since I was unable to continue with the meditation, how hard I tried. Bhante, please explain this experience and how I recover from the scared feeling. So whenever the you become frightened, uncertain, fearful, when the object is drastically changing. So that's a point, we have to take a pivotal point, we have to get a benchmark, we have to appoint the assembly ground. Whenever such a scab situation happens, we have to focus. So that is what you call the primary object. So therefore, before you sit, you have to give it to the mind. When I sit, this is my primary object. Mind will run into the light or run into the other anything. So whenever such a eccentric situation happens, if you can see how far I can go back to the primary object, how quickly I can go back to the primary object, your fear will be null and void. So therefore, appoint primary object. That is the second benefit of the primary object. Whenever the uncertainty happens, we have to look into, we have to refer back. First and foremost thing of the primary object is you are addressing the mind to that whenever there is no distraction. That's the first function of the primary object. Second thing is, whenever mind is eccentric, running up and down, if you feel baseless, if you feel outcasted, if you feel fearful, just look at the primary object. By looking at, confidence can happen. So therefore, this letter also never mention about primary object in sitting. Please appoint the primary object. That will be a reference point or pivotal point or the assembly ground whenever emergency happens. Venerable Bhante, when the breath is barely able to be felt, does one continue to watch the area where the breath was most prominent, or does one take a deep breath to make it more obvious? Within brackets, although I know you said just watch, not join the parahara. I noted that despite finding it difficult to notice the breath at the nostrils, the chest expanded and contracted. Thank you, with reverence and metta. So take the pragmatic one, take the conspicuous one, take the prominent one. May, being a born Buddhist, naturally think the breath must be the supreme thing at the primary object, never mind. When you look and it is not there, you got the next best. The most prominent, most conspicuous, and luckily you can see expansion, contraction. Use it. When the mind becomes calm and tame and docile, again the breath may appear. Never mind. It may be a byproduct. So whatever the prominent thing, object must have three characteristics. It must be a repetitive one, it must be a neutral one, it must be free of charge. So breath is fulfilling these three, expansion, contraction is fulfilling these three, walking left and right fulfilling these three. So therefore take whatever available, don't look for the supreme, don't look for the theoretical maximum. That's all the questions for today. Okay, we have taken, we are supposed to have 1.5 hours, but 20 minutes more. So we have, still the party is going, so we have another 10 minutes till 4 o'clock. If you have any unclear situation or any other question or any statements, please. අවසර සම්මාන්ත
දේශනකලා සත්‍ය පිටගියෙන් පස්සේ ඒක පැමිණෙන ආකාර හතරක් තියෙනවා කියලා සමහරවිට ඒ හතර ගැන වැඩිපුර විස්තර කරලා පැමිණෙන ආකාර හතරක් මේ ස්ටේජස් හතරක් අනිවාර්යයෙන්ම සිද්ධ වෙන හතරක් ඉක්මනින් හෝ කලබල වෙලා බුදුජානකසේ දේශනා කරන්නේ ඒක සත්‍යයේ ආපව පැමිණීමට නෙවෙයි කෙලිම එහෙම සමාද කරලා නෙවෙයි දැන් මම ශිල්පදයක් කරන් ඉන්නවා කියලා හිතන්නකෝ එක තැනකින් දුවර තියෙන ශිල්පදයක් කරනවා කියලා දැන් ආපව ශිල්පදේ ඉන්න ක්‍රමයක් තියෙන ඉපයි recovery process එක ඒක විස්තර කරන බුදුජානනාතේ ශිල්පදේ කැඩුනට ඒ ශිල්පදේ කැඩීමෙන් වෙන හානිය 100%ක්ම මකන්න පුළුවන් මේ ස්ටේජස් හතර දන්නවනම් ස්ටේජස් හතර කියන්නේ සරති විවරති උත්තානි කරෝති දේසේති කියලා සරති කියලා කියන්නේ ශිල්පදේ කැඩලා ඉන්න බව හොඳට 100%ෙන් දැනගන්නවා කලබල වෙන්නේ නැතුව වෙන්නේ සාමාන්‍ය දැනගත්ත ගමන් self regression එකක් කියන රිග්‍රෙට් වෙනවනේ ඒක ගිරුවොත් කාටවත් අත දාන්න බෑ ශිල්පද තියෙන්නේ අපිට දුක් දෙන්න නෙවෙයි. ශිල්පද තියෙන්නේ අපි ඔසවා තබන්න. ශිල්පදේ කැඩුණට බැසේ තියනවා කියනවා දැන ගන්න වැඩි වටිනවා මට කැඩලා තියෙන බව දැන ගන්න. ඒ දැනීමට බුදුසසුන සති වගේ වචනයක් සරති කියලා සඳහන් කරනවා. ඊට පස්සේ විවරණය කරලා බලන කොයි ශිල්පදේද කැඩලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ හරියටම යා දන්නවා මෙතනයි ලූපෝල් එක තියෙන්නේ කියලා. බය වෙලා අයියෝ ශිල්පද කැඩුණෝ කියලා කෑ ගහනවා වෙනුවට එයා දන්න ක්‍රමයට හරියට ඒක පින් පොයින්ට් කරනවා ඩිලිමිට් කරනවා ඩිස්ක්‍රිප්ටිව් කරනවා උත්තානි කරෝටි ඊට පස්සේ හෙලි කරනවා ඒ කියන්නේ හොඳට හයිලයිට් කරගන්නවා මෙන්න මෙතන ඉන්න මෙතෙන්ට යනකොට ඒ කියන්නේ අර ඉස්සල හංගන දෙන්නේ මේ කතා කරන දැන් ඉස්සරහට අරගෙන වසන් ගන්නෑ උත්තානි කරෝටි කියන්නේ අපේ ඉංග්‍රීසියෙන් දැන් වචන හයිලයිට් කරනවා ඒක මගේ ජීවිතේ ඉතාම වැදගත් කොට තමයි මේක මෙච්චර දික්සවද කැඩෙනවා කැඩෙන මෙන්න මේ ටික මම දන්නවා ඉතින්පස්සේ ගහවියට ප්‍රිසයිස්ලි කාටද කියන්න ඕන විසීති කිව්වට පස්සේ තමයි පව සමාකිරීම සිද්ධ වෙන්නේ අපි පල්ලිය තියෙනනේ පව සමා කරනවා කියන එක තියෙනනේ එහෙමද මේ වගේ නයිනා වෙන්නේ මෙතනින් ගියාම අපි කියන පාපෝච්චාරණය කියලා මේකට පිළිවන් දෝ මේ බෝධිචාරි අවතාරයේ 8 වෙනි චැප්ටර් එකේ නැත්නම් ශාන්තිදේව පාදයන් වහන්සේ විස්තර කරන මම අද බෝසතාන් වහන්සේ නමක් වෙන්න මම බොහෝ එක ගන්නවා මම එදින් යනකොට මම සීළු ප්‍රාණීට පව සමාකිරීමක් කරනවා මොකද පව සමාකිරීම මම ඕගොල්ලොත් එක්ක සංසාරේ ගත කරන මම ඕගොල්ලන්ට ගහලා ඇති බැනලා ඇති දොස් කියලා ඇති අවතක්කේ කරලා ඇති මේ සියල්ලටම මට සමා වෙන්න ඊට පස්සේ මට පුළුවන් තරම් ගහන්න ඒ පුළුවන් තරම් බණි මට පුළුවන් තරම් නිග්‍රහ කරන මම ඒක මගේ වව් එකට මල් මාලයක් කරගන්න. එනිසා මං අදින්පත්තේ බෝතනාන්ත නම මට ඕනම කෙනෙක් කියලා ගහන්න මගේ මූණට කියලා ගසාවා. ඕන වෙනකොට කුණු බාජි විසිකරන්න මගේ ඇඟට වැටේවා. ඕන වෙනකම් ගහකට ගලක් ගහන්න මට වැටේවා. මොකද මං කරපු පව් ඉච්චම කළවත් ගිවන්න බෑ. ඒයි කරදර කියලා කියන්නේ මට මේ ඊට පස්සේ පව් සමාකිරීම. ඒක කියනකොට ඇඟ හිරි වැටෙනවා. අපිට මේ මොනවද උගන්වන්නේ කියලා ඉස්කෝලේ. ඒක බුදුජානනාංශයේ දීපේ ගැකම මෙච්චර හයිලයිට් කරලා තිබුණේ නැහැ. සරති, විවරති, උත්තානි කරෝති, දේසේති. ඉතින් ඒකෙන් ස්ටේජස් දෙකක් හිතෙන් දීවිචන අල්ලගෙන තියෙනවා. එකෙක් දානවා ෆන්ක්ෂන් MRI ස්කෑන් එකට දාලා කියනවා. ඔයාට මේ CAT scan එකකත් මැජික් රෙසලූෂන් එක තියෙන එක ෆන්ක්ෂන් ලැබෙයි. දාලා රූප බල බල ඉන්නේ කියලා ස්ක්‍රීන් එකේ රූප පෙන්වනවා. බලහන් ඉන්නකොට එයා මොනිටර් කරනවා කොයි කොයි විෂුවල් කෝටෙක්ස් වැඩ කරන්නේ කියලා. කියන්නේ නැතුව එක පාට මියුසික් එකක් දානවා. නඩු දෙන්නේ ශබ්දය රූප බලන්න. මියුසික් එක දාලා කොච්චර වෙලා යනවද කියලා බලනවා ආයේ ශබ්ද ඊට පස්සේ පේන රූපේ බලන්න. ඒ අතරමැද මොලේ ප්‍රොසෙස් එක දැන් කියපු ඉන්ස්ට්‍රක්ෂන් එක ඉන්නේ කියලා මොලේ රෙකග්නයිස් කරන එක එක ස්ටේජ් එකක්. දැසිය රිකව කරලා ආපහු ගෙදරින එක සෙකන්ඩ් ස්ටේජ් එක. ස්ටේජස් දෙකක් දැකලා එයා කියනවා මේවා ගැහණු පිළිම වෙනසක් නැහැ. බාලමාලු වෙනසක් නැහැ. ඒත් ආපහු එන එක යුනිවර්සල්. ඒක ලොකු බ්‍රේක් ත්‍රූ එකක්. ඒතර බුදුජානනා ජෝ කිසිම ලැබ් එකක් නැතුව කිසිම දෙවැන්නෙක් නැතුව මේ ලෝකයට මේක නිකන් දීලා තියෙන අවුරුදු 2600 කට ඉස්සෙල්ලා කිසිම බෞද්ධෙක් දන්නේ නැහැ. ඒක ඒක තියෙන ලස්සනම කැලේ. බෞද්ධ මේ මුළු ලෝකෙට ආගම දීපු අපි, බුද්ධ ආගමේ අයිතිකාරයෝ අපි, මේක ධර්මදීපේ අපි කියාගෙන කැකෝ සංගහනවා.
නමුත් මේ වගේ ඒ රිසර්ච් වලින් පෙන්නකොට තමයි තේරෙන්නේ ප්‍රති ඊට වැඩි ගැඹුරින් අපිට කියලා දීලා තියෙනවා. ඒත් මම කියනවා මම කියන එක අතහදාගන්න වැඩි දන් දෙන කෙනාට මේක අදාළ නැහැ. සම්මත කෙනෙක් නට මේක අදාළ නැහැ. සම්මත කරන කෙනාට අදාළ නැහැ. ඒ තුනම කරලා විපස්සනා කරන කෙනාට විතරයි ඒක අපීල් වෙන්නේ. එයාට විතරයි කොන්දක් තියෙන්නේ මම වැරදි කියලා කියන්න පුළුවන්කම. මියාමට වැරද්දක් කළා කිව්වොත් මට ඉන්ටීරියර් එක කියනවානේ. මේ කවුද මේ කොහෙද මගේ මේ ටිකිටෝ ගැනද කියන්නේ. තමයි කවුද මගේ වැරදි කියන්නේ කියලා තද වෙනවානේ. මුතුන්සේ කන්නාඩි දෙන්නේ අතට. ඔබට මේ වැරද්ද පේනවා. ඒක හෙලි කරලා මොකද මේක බුද්ධ ශාසනයක් තියෙනවා. බුද්ධ ශාසනය නැති කාලේ ඔක්කරන්න බෑ. හිතයි හෙලි කිරීමෙන් දේශනා කිරීමෙන් තමයි අපි නියතමානිකම ඉනසන්ස් එළියට එන්නේ. ඉතින් මේ ශිෂ්ට සමාජය කියන්නේ තන්නේ කර කීම වහලා ගිහිල්ලක් නේ යන්නේ. දිස්වන්නච්ච කරන හැටි ජඩ වැඩ කරලා කෙරුවේ නැයි කියලා ජනමාධ්‍ය කියනවා. ඉතින් අපිත් ඒකට මේ ළමයි එක්ස්පෝස් කරලා තියෙන අපි ඒක නෙමෙයි මීඩියා කියන්නේ. අපි කරන්නේ toy ටිකමනේ. නමුත් රිට්‍රීට් එකට පස්සේ අපි තව කෙනෙක් සාක්ෂි කරන් කියනවා. නැත්නම් කමටහන් සුද්ධ කරනවා කියනවා. මගේ හිත අරමුණේ තිබ්බට පිට ගියා. අම්මික දන්නවා මොකද සත්‍යය තිබුණා. හැබැයි මට ගියේ කොතෙන්ද කියලා දන්නවා. කොච්චර වෙලාවක ඉඳ අරමුණට ආවේ කියලා දන්නවා. ඒ ටික ඔක්කොම විස්තර කියන්න පුළුවන් නම් පව් සමාකෙදීම වැඩක් භාවනා ශීර 50ක් ඉවරයි. චන් සුස්කරෝ බ්‍රහ්මචාරී ශීර 50ක් ඉවරයි. වැරද්ද වැරද්ද වශයෙන් දැනගන්න. සත්‍ය සත්‍ය වශයෙන් දැන ගැනීම නෙවෙයි මේ කතාවනේ. අසත්‍ය අසත්‍ය වශයෙන් දැන ගැනීම. ඒකට යන තියෙන එකම මාර්ගය ඉස්සර සත්‍ය සත්‍ය කියන දැනගන්න. සත්‍ය ආලෝකේ හරහා අසත්‍ය දැනගත්තොත් ඒක කම්පරටිව් සිස්ටම් එකක් තියෙනේ. නමුත් මේ තෝමස් මර්ටන් ස්ටඩි කරලා කියනවා ඒකට මේ මිනිස්සේ අහිංසක වෙන්න දැනගන්න ඕනේ කියලා. ඒ සත්‍යමායාවී ගති තියාගෙන වහලා ගහන්න ගියොත් කොලේ අපි දන්නෙත් නැහැ. අපි දන්න තව සත්‍යුසේ කරන්න කියලා කියනවනේ මෙන්න මෙච්චරක් මයිලක වැරදි දින සමා වෙන්න මම ඒ කාලය ගතතර සමා වෙන්න මට වෙන කරන්න කෙනෙක් නැහැ. මම මේ වැරද්ද මගේ ඇති වෙලා දෙනවා බලලා ඔයාගේ දෘෂ්ටි කෝණයෙන් මට කියන්න මම රඟපානවා කියලා. මම නැත්තම් මේ ප්‍රകൃතියද කියලා. එතකොට එහෙම යාළුවෙක් හම්බුනොත් අපිට කොහෙද? ඇයි ඒක මොන බලන්න කන්නාඩි හම්බුනා වගේ? ඒත් අපි ඒකේ කරනට කන්නාඩියක් වෙන්න අපි ඉක්මනට පවරන්න ඕනේ. මම මේ අපි ඉතින් පත්ති කැලියපත් කාලා භාවනා කරනවා. ඔයා මගේ වැරද්ද දැක්ක කන්නා කරලා කියන්නේ. මොකද අපිට මේ සාමූහික සිහි අවශ්‍යයිනේ. ඉතින් ඒක අපිට මේ යන්නේ නැත්තරන්ගෙන් බලාපොරොත්තු වෙන්න බෑ. මේ ස්ටාෆ් එකෙන් බලාපොරොත්තු වෙන්න බෑ. මේ ලෝකෙ වෙන්නේත් නෑ ඉතින්. මේ ටිකේ වුණත් ඔබම සුළු කෙරෙකටයි මේ නිහතමානිකම සහ ඍජු ගතිය එන්නේ. ඒ තරමටම ඒක අපේ හැබැයි හැබැයි නිවහන අපේ හැබැයි මනුෂ්‍යගේ ප්‍රകൃතිය අහිංසකයි. ඒක කාල් මාක්ස් කියනවා, අයිසෙක් නිව්ටන් කියනවා, බුදුහාමුදුරුවෝ කියනවා. මේ ඇසුර නිසා තමයි අපි ජඩ වෙලා තියෙන්නේ. අපිට හිතෙනවා කවුද රවට්ටන්න පුළුවන් කියලා. ඒක තමයි මේ ඉස්කෝල ගිහලා ඉගෙන ගන්න රවට්ටන හැටි තමයි. අන්තිමට මැරෙනකොට අපිට තේරෙනවා නඩු තොවිලකුත් නැහැ, බෙදේ පළුවකුත් නැහැ, තෝයින රැවටිලා කියලා. ඉතින් එතකොට සෝරි තමයි. අපි කරන්න දෙන්නේ අවුරුදු 5යි ලැබුණට කියනවා පුතා උඹලා ගාව දැම්ම රැවටිල්ල නැහැ. මොනවාද අහිංසකයි. ඕකනම් සැක්‍රිෆයි කරන්න එපා. නොබෙල් ප්‍රයිස් දුන්නා. නමුත් බෙල් එක තියෙන ප්‍රයිස් එක දෙන්න. කියලා බෙල් එක ගන්න. නොබෙල් දෙන්නේ නැහැ. අපි නිතරම බෙල් එකක් තියන්නේ. නොබෙල් දීපාම වැඩි කචල් බෙල් එකේ ප්‍රයිස් එක දෙනවා. මොකද කියන්නේ තේරුණාද? සාවනාදි සලහුවා මේ දේශනාව ඇන්දගෙන අපි කීප දෙනෙක් එකතු වෙලා අපිට වර්ෂ දෙකක් තිබුණා. ඒ සූත්‍රයේ එකක් වර්ෂ නෙවෙයි අතල පැහැදිලි කරලා තිබුණ දෙයක් අර මේ විසාක ධම්මදින්නා දරණ වාසෙන් අහනවා පංචස්කන්ධේ පංච උපාදානස්කන්ධේ එකක්ද දෙකක්ද කියලා. අනේකට පොඩ්ඩක් වැඩිපුර පැහැදිලි වුණා නම් හොඳයි කියලා හිතුණා. අනිත් එක මේ සූත්‍රයේ අවසානයේදී මේ පටිභාග කියන වචනය දෙවිදියකට පාවිච්චි වෙලා තියෙනවා. ඒ ප්‍රතිභාග කියන එක සමානකමක් වෙන්නන්න, ඊට පස්සේ අසමාන බව පෙන්වන ඒ මීනින් එක එකම වචනේ පාවිච්චි කරලා තියෙනවා. සමාන කියන එකටයි අසමාන කියන දෙකටම මේ. ඒතරක් පොඩ්ඩක් පැහැදිලි වුණා නම් හොඳයි කියලා හිතනවා. ඔය කියලා තියෙන මම හිතන්නේ වේදනා පිළිබඳ තියෙන කොටසේ අවසාන තමයි අවිජ්ජා විජ්ජාය ප්‍රතිභාගෝ කියන තැනට යන්නේ. ඒ නිසා ඒ කොටස මෙහි කරන්න පුළුවන් දැන්නේ පොඩ්ඩක් print out එකක් කරලා තියාගන්න.
චුල්ල විදාල සූත්‍රේ අපිට ඒකට එක කැලකට අනුගල මොකද ඒක ලොකු තැන් වලින් ගත්ත මාතෘකාවක්නේ සාකච්ඡාවක් කියන්නේ මහ වේදාල චුල්ල විදාල දෙකේම ඒ නිසා අපිට ඒකේ පටන් අර ගන්න පුළුවන් වෙලා තිබුණොත් අනිත් ටිකත් කරගෙන යන්න පුළුවන් මේ සූත්‍රේ මාතෘකා කර ගන්න කොටස ගැන කතා කරනකොට වන් කරගන්න. ස්වාමීන් වහන්සේ වහන්සේ ප්‍රකාශ කරා මේ ප්‍රශ්නෙට උත්තර දෙන වෙලේ මේ වේදනාව දැනකොට වේදනාව විනිවිද කියලා සතිය පිටවන්න කියලා. මට මේ පරයන් කියනකොට ගොඩක් වේදනාව දැනෙනවා මේ අර්ථ මේ සංසාර කෙරුවා මේ මේ සතිය පිටවන්න. හැබැයි අපහසු වේදනාව නිසා ඉතින් ඊට පස්සේ වේදනාව ගැන හිතන්න ගත්තම වේදනාව ටිකක් තීර වෙනවා කියලා තේරුණා. ඉතින් චුට්ටක් ඒකට මොන හරි උපදේශයක් දෙන්න තියෙනවද කියලා අහන්න කැමතියි. ඔය ඉතින් අර වේදනාව තීදී අරමුණට හිත යොදන්න කිව්වහම අදහසක් ගන්න බලන් පරියන්කේ ඉනකොට වේදනාව තීදී හුස්ම බලනවා, තම්පිබ්බේ මැකිලින් බලනවා, තකම් කරනකොට නම් වම දකුණ බලනවා කියල. මම හිතනවා එක යන විගතන් සාමාන්‍ය කොමියුනිකේටර් පණිවිඩේ. ඊට වඩා ප්‍රායෝගික සරල පැත්තෙන් බලන්න පුළුවන් වේදනාව තියෙනවා. මේක දැන් මේක එන්නේ වැඩි විමුක් තියෙනවා. නමුත් මට මේ වේදනාව තියෙනකොට ඉඳගෙන ඉන්නේ කියන එක දැක් ගන්න පුළුවන් නම් මම ඇවිදින්නේ නෙවෙයි කියන. ඒක ගොරෝසු දෙයක් දාන්න ඕනේ. ඇවිදිනකොට දැන ගන්න පුළුවන් මම ඉඳගෙන නෙවෙයි. වේදනාව තියෙනවා ඇවිදිනකොට තියෙන්නේ කියලා. ඒකත් දැන ගන්න ඕනේ ජයග්‍රහණයක් කළා ඒක දකින්න ඕනේ වේදනාව හරහා දැකීමක් කියලා. මේ ට්‍රාන්ස්පරන්ට් එක හරහා පේනවනේ අපිට. මේක හරහා පේන්නේ නැහනේ. දැන් මේක හරහා පේනකොට අච්චර ට්‍රාන්ස්පරන්ට් එක නැති තරම් විතර ක්ලැරිටි එකක් නැහැ. නමුත් නිකන් සාමාන්‍ය ඡායාව පේනවනේ. ඒක නිසා කොයි වෙලාවෙරි ගන්න වේදනාව හෝ සද්ද හෝ හිතවිලි කොයි එක තිබ්බත් ඉරියව්වට හිත දාගන්න පුළුවන් නම් ගොඩ. මේ කරදර තියෙද්දි මම ඉන්නේ ඉඳගෙන. මම ඉන්නේ හිටගෙන නෙවෙයි. එච්චරයි. ඒක බුදු දඥාන්තු ඔය හැම පරිවේකෙදීම අංගපාන සති සත්‍යපතන් සූත්‍රයේ ඉථායතාවා කායෝ පනිහිතෝ හෝති තතතතන පජානාති යම්ම ආකාරද කාය පිළිලා තියෙන්නේ ඒ ආකාරයේ දන්නවනම් ගොඩ ඒක තමයි අපේ ක්ෂේම භූමිය තමයි අපේ පිවිතුරු තැන ඒක තමයි අපේ ගැලවුම් මාර්ගයේ කොහි කරදර වුණත් එන්නේ ඉරියවට හිත දාගත්තොත් දිගටම නෙවෙයි මොමෙන්ටරි අතතර වේදනා ට්‍රෙන්ඩ් එක කරලා චිත්තක්ෂණයකට ආයන ආයගෙන දනවන්නේ කරනකොට වේදනාව දිගේ බැලුවොත් වැඩි වෙනවා කියන කතාවත් කල් යනකොට එහෙම වෙන්නේ නැහැ වෙනස් තම වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් ආධුනිකයන්ට මාත එන්නේ තියෙනවා නමුත් ඒ අතරමැද වරින් වර වේදනාවට ඔහේ කත ගැවෙන්න දෙන්නේ නැතුව වරින් වර මම දැන් ඉඳගෙන ඉන්නේ මම දැන් හිටගෙන ඉන්නේ මම දැන් නිදාගෙන ඉන්නේ කියන එක හඳුන්වා දෙනවනම් අරමුණ කියන තාක්ෂණික වශයෙන්ට යන්න එපා දල ඉරියවට හිතදා කොට අපි පරිශීලන ටිකක් අර ටාස්ක් ෆෝස් එකකට වෙන්නේ නිකන් හොබි එකක් වගේ වෙනවා. සෙල්ලම්කට කරන වැඩක් වගේ කරන්න පුළුවන්. ඒක ඉවරට පස්සේ තමයි අන්තිමට අපිට වේදනාවේ හැසිරීම දැක ගන්න පුළුවන් වෙන්නේ වැඩි වෙනවද අඩු වෙනවද මේ නැති වෙනවද කියලා සම වෙනවද කියලා. වේදනාවට ඒ වගේ අවස්ථා තුනක් තියෙනවා. වැඩි වෙනවාමයි කියලා කියන්න බෑ. විශේෂයෙන්ම මේ රචනය විශේෂයෙන්ම කොමියුනිකේෂන් හරියන්නේ මේ වේදනාව කියලා අපි සඳහන් කරන්නේ දුක් වේදනාව වලට. පාලි පුතේ වේදනා කියලා කියන්නේ විඳීම් වලට. ඒක විශේෂයෙන්ම දැන් දාන්න ඕන දුක්ට සැපද කියලා. ඒක දාන්නේ අතින් අපි. එච්ච වේදනා කරනකොට හැම වෙලාවෙම දුක් වේදනාම නෙවෙයි. මොනවා හරි විඳින්න දෙයක්. යන්නේ වගේම අපිට ලාභෙට හිතෙනවා මේ වේදනාව පිළිබඳ විශේෂයට අපි කෙලිම මූණ දෙනකොට මේ වේදනා නාටක පාවිච්චි කරමින් පිටපොට යන වෙනුවට වේදනා බලන ගමන් ඉන්න ඉරියවට හිත දාන එකයි මම මේකෙන් අදහස් කරන්නේ. එහෙනම් ෆයිට් එක දින බලන්න. දැන් 4:10 වෙලා. කන් මොකක්ද අයිටම් එක? දැන් ටේබල් එක වාඩි වෙන්නේ ටී ටයිම් එක කොච්චරද? හරි කියන්නේ කොහොමද ඊට පස්සේ බෑ බාගෙට පස්සේ කිනි වෙනකන් 4:05
ටී ටයිම් කියලා තිබුණා. අයියා කට්ටිය ටී ටයිම් එකේ වාරි ඒකට හරි. ඒ පාටිකට ආව කට්ටිය හරි මම ඒක බලාගෙන ඉඳී ඉරුවා. ඕගොල්ලන් නම් මොන ගමනේ 4 5 4 තුන තේකක් බොන්න ගිහලා ඉච්චරයි. මොකද්ද කියන්නේ? හරි හරි ලංකල කතා කරන්න හරි හරි අයියා. ස්වාමීන් වහන්සේ මේ මුක්තිය ගැන කතා කරන්න පුළුවන්ද? මේ සූත්‍රයේ මේ චුල්ල වේදල් මේ ධිට්ඨිය අර හතර ආකාරය චුල්ල වේදල තියෙන එක කොටස. ඔව් ඒ කොටස ඒ තුන්වෙනි එක දාගන්න. ඒකත් කියන්න පුළුවන්. ඒකත් අර සබ්ජෙක්ට් එකට දාගන්න මේ වේදනා උපාදාන ස්කන්ධ වෙන්නේ නැහැටි ප්‍රතිභාව කියන වචනේ දෘෂ්ටි පිළිබඳව සඳහන් කළ දින කොටසකුත් තියෙනවා. Yes. When I sit, I usually I start by sitting still and keeping my mind steady and straight. I don't directly look at the breath. Sometimes I feel the breath. Sometimes I feel pain, sometimes restlessness. But primarily, I try to keep my mind steady and straight. Is that okay? Yeah. Maybe that practically may be a sensible, but I am telling is instead just see I am not walking, I am sitting. I know aware steadily, I know I am sitting. So that is my primary object. Within sitting only the breath rising and falling can happen. Sitting can be exemplified, sitting can be experienced by touching points. So in walking, what is the touching point? Sitting, what are the driving one? That must be a gross object to start with. That we say as the pivotal point, as the baseline, as the norm, as the benchmark. So giving such a benchmark is very important. Whenever the mind becomes bewildered, it loses the ground. So we must have a telling, no, you go home. What is the home? Home is my primary object. So likewise, make it clear. Just like in the surveying, you are fixing the benchmark, TBM, temporary benchmark. But in the map, last map, TBM is not there. But by doing, in the blueprints, TBM is very important. When the next survey happens, he has to find that pivotal point. That TBM, that is what the Buddha explained, grossly the body posture, sharply, in breath and out breath, left and the right, and that can be changed. Is it clearing the situation or complicating the situation? Thank you. So that means each and every human being, whenever he or she with the body, they are enlightened. It's so simple. As far as you are with the body happily, you are enlightened. You can understand how much you are hating your body daily. So much you hateful to the body, so you like your better half. You like this and that. And that is why you do cosmetics, because your present setup is not happy. So the Buddha says, Kayanupassana, but the English person, he wrote, body enlightened. Whenever you are with the body, you are enlightened. Unbelievably simple. No one believe. So becoming a human itself is an enlightenment. According to one Irish girl, she says, born to be free. That's why we are hating the present moment, we lost the crown, we are eccentric. So consider the body as the pivotal point, as the benchmark, as the datum line, as the assembly ground. But don't take it to your wife's body. That is not attentive. When we are learning, one day professor the biochemistry, he told that our kidney is the best biochemical laboratory, so you have to drink a little bit of urine, so your every disease will be rectified. And it is being explained because Morarji Desai paid a visit to
America, and all the people offered this and that, where I say, no Coca-Cola, no this thing. And ultimately, the media people gave a party in the evening and asked him, he gave this, I know the security problem, is the case that you are refusing this and that? No, he says, no. I have my own drink. What is it? And ultimately, he told, I mean, there was a paper, no more Raju Cola, no Coca-Cola, but no Raju Cola. He wrote the article and told, and after expenses, by don't drink your girlfriend's urine. There were lovers in the class. So I clicked it. So soon I became ordained, it is in the book. Your whole life is on your urine. It's completely misinterpreted. I told my teacher, Pante, this is what, no, this is talking about not your own urine, it is of the cow's urine. So I did the complete research and I published a book. What I'm telling is, look at your body, but not the liter half. When you are drinking also urine, take your own one. But in medical science, it is not there. Whenever you have snake bite, you have to take a urine of a boy below 14 and then drink. And the best is the pregnant woman. They get the most chemically rich urine. That is utterly irrelevant to your question. Come then.